අයිබුවන් හැමෝම සාතරෙන් පිළිගන්නවා අපේ ඩිසයින් වොයිසස් පොඩ්කාස් නම්බ 4 එකට අපි අද ඉන්නේ විශේෂ අමුත්තෙක් මේ අමුත්ත ගැන මම කෙටියෙන් කිව්වොත් එහෙම මෙයා ඩිසයින් ෆීල්ඩ් එකේ යන්න තියෙන ඉහළටම ගිය කෙනෙක්. එහෙම කිව්වොත් හරි මම නිවැරදි. ඉහළටම කියලා කියන්නේ අපි এডুকেෂන් පාත් එකේ ඉහළම ස්ථානයක ඉන්න කෙනෙක්. ડોක්ටරේට් එකක් PhD එකක් කරපු කෙනෙක්. අපේ ශෂි ප්‍රභා තිලකරත්න අපේ මොරටුව විශ්වවිද්‍යාලයේ ඩිසයින් ඉන්ටර්නේටඩ් ඩිසයින් ආර්කිටෙක්චර් ෆැකල්ටි එකේ ඉගෙන ගත්ත අපේ සේම් බැච් එකේ ඉඳපු මගේ යාළුවෙක්. ඉතින් දැන් ඉන්නේ ඕස්ට්‍රේලියාවල. ශෂි සාදරයෙන් පිළිගන්නවා පොඩ්කාස්ට් එකට. thank you so much join වුණාට. hi ඉතින් මොකද ඉතින් අපි ආයිබෝන් කියන්නද? ආයිබෝන් හායි කියන්නද? ආයිබෝන් අපි ලංකාවේ ආයිබෝන් කියලා වටන් ගමු. අපි ඔයාගෙන් හොත් එහෙම ඔයාගේ ගැන හැඳින්වීමක් දැන් කොහොමද ඉස්සර අපි යාළුවෝ විදිහට කතා කරා දැන් මේ දැන් මොකද වෙන්නේ එහෙම කියලා අපි කැෂුවල් හැඳින්වීමක් ඇහුවොත් එහෙම කොහොමද හඳුන්වන්නේ මොකද වෙන්නේ මේ දවස්වල? ඇත්තටම ඇත්තටම කිව්වොත් නිකක් සංකීර්ණ ප්‍රශ්නයක්. මොකද ළඟදි තමයි දැන් ඔල්රෙඩි මාව අඳුනලා දුන්නානේ මගේ නම ශෂි ප්‍රභා තිලකරත්න. ඉතින් අර කිව්වා වගේ මගේ බෑග්ග්‍රවුන්ඩ් එක රසික කොහොමද දැන් ඔයගලන්ට කිව්වා. ඉතින් මම ඇත්තට මේ අවුරුද්දේ සැප්තැම්බර් මාසේ තමයි මගේ PhD එක අපි කියන ආචාර්ය උපාධිය කියන එක ඒක මම සම්පූර්ණ කරේ මේ අවුරුද්දේ සැප්තැම්බර් වල. ඉතින් මම මාව හඳුන්වලා දෙන්න කැමති රිසර්චර් කෙනෙක්, ප්‍රැක්ටිෂනර් කෙනෙක්, ඩිසයිනර් කෙනෙක්. ඒ හැම රෝල් එකක්ම මම කරනවා. හැබැයි දැන් මම වැඩිපුරම ફોකස් වෙලා ඉන්නේ රිසර්ච් ඇන්ඩ් ප්‍රැක්ටිෂනර් කියන රෝල් එකට ගොඩක්ම. මොකද ඩිසයින් එක යනවා. නමුත් ඊට වඩා ගොඩක් රිසර්ච් ඇන්ඩ් ප්‍රැක්ටිෂනර් කියන රෝල්ස් වල තමයි මම දැන් ගොඩක් ફોකස් වෙලා තියෙන්නේ. ඉතින් තාම PhD එක ඉවර කරපු ගමන් නිසා තාම ඊකේ වැඩත් ඒ අතරතුර යනවා. දැන් ඉස්සරහට කොන්වොකේෂන් එක තියෙනවා. ඉතින් ඕවා තමයි දැන් මේ දවස්වල ගොඩක්ම වෙන්නේ. ඉතින් කල්පනා කර ඉන්නේ. ඒක තමයි ඉතින් මම හිතන්නේ මම ගැන පොඩි බ්‍රීෆ්ලි බෑක් ඒ කියන්නේ මගේ ගැන පොඩි ඉන්ට්‍රොඩක්ෂන් එකක් දුන්නොත් මම හිතන්නේ ඒක ඇති කියලා. හරි. අපි මෙහෙම ගත්තොත් එහෙම දැන් අපි ඔඩියන්ස් එකට පැහැදිලි කරන්න ඔයාගේ කරියර් එකේ මම තව පොඩ්ඩක් මගේකට මම ඇඩ් කරන්නම් කොහොමද ආවේ කියන එක. දැන් අපේ මේ බලන වීඩියෝස් බලන කට්ටියට මොරටුව විශ්වවිද්‍යාලයේ අපේ තියෙනවා ඩිපාර්ට්මන්ට් ෆැකල්ටිස් 4ක් විතර වගේ දැන් තියෙනවා නේ. දැන් තියෙනවා එක එක ෆැකල්ටිස්. ඔව් දැන් ෆැකල්ටිස් තියෙනවානේ. අපේ ඉංජිනේරින් ෆැකල්ටි එකේ පහක් මං හිතන්නේ. දැන් පහක් විතර තියෙනවා. ඉංජිනේරින් ෆැකල්ටි එකේ ෆැෂන් ඩිසයින් කියලා ඩිග්‍රී එකක් තියෙනවා. ඊට අමතරව ආර්කිටෙක්චර් ෆැකල්ටි එකේ තියෙනවා ඩිසයින් කියලා ඩිග්‍රී එකක්. ඒකෙදිත් හම්බෙන්නේ බැචලර් ඔෆ් ඩිසයින් කියලා. ඒ ඩිසයින් කියන ඩිග්‍රී එක හදාarලා ඊට පස්සේ ඉන්ටග්‍රේටඩ් එකේ ෆැෂන් කියන ෆීල්ඩ් එකෙන් තමයි ඔයා ස්පෙෂලායිස්ඩ් වෙන්නේ. ඊට පස්සේ අපි මාස්ටර් එකක් කරනවා. අපි ගැන පස්සේ කතා කරමු. එතකොට ඒ පාත් එකේ ගිහිලා දැන් ડોක්ටරේට් එකක් අරගෙන PhD එකක් කරලා ඉන්නේ කොන්වර්සේෂන් එකට යන්න ඉන්නවා. ඔබ තමයි සරල කතාව এডুকেෂන් පාත් එක මං හරි නේද? ඔව් අනිවාර්යයෙන්ම හරි. හරි. එතකොට හරි. අපි මුලටම ගියොත් එහෙම ශෂි ඔයා පොඩි කාලේදී ඔයාට මේ ඩිසයින් පාත් එක දැන් මම හැම වෙලේම හිතන දෙයක් තමයි සාමාන්‍ය ලංකාවේ මම ගොඩක් පොඩ්කාස්ට් වල මම මේක කියන දෙයක් මේ ඩිසයින් වලට හරි පාත් එකක් නැහැ. ඒ කියන්නේ අපේ දැන් අර ඩිෆයින් වෙච්ච ජොබ්ස් තියෙනවා. මෙතකොට මැත්ස් කරලා යන්න ඕනේ, සයන්ස් කරලා යන්න ඕනේ, කොමර්ස් කරලා යන්න ඕනේ, ආර්ට් කරලා ගියොත් එහෙම තියෙන ටීචින් ගන්න ඕනේ. ඔහොම කියලා අපි අර තියෙනවනේ සාම්ප්‍රදායික කතන්දරය. ඔන්න ඕකෙන් පිටට ගිහිල්ලා ඩිසයින් කරොත් එහෙම හරි හැමං ජොබ් එකක් ගන්න බෑ කියන කතාව අපේ සමාජයේ තියෙනවා කියලා මේමයි 90s කිඩ්ස් විදියට අපිට තිබ්බා. දැන් Gen Z එකේ ඔක චුට්ටක් වෙනස් වෙලා ඇති. නමුත් ඒක අඩු වැඩි වශයෙන් තියෙනවා කියන්නේ මම මේ දන්නවා සමාජයේ කට්ටිය මේ කියන්නේ මගෙන් ඔය මට එන ප්‍රශ්නත් එක්ක. එතකොට පොඩි කාලේදී අපි දැන් ඔයා ඒක මේව කළා ඒක බීට් කළා ඔයා ඩිසයින් ෆීල්ඩ් එකේ උඩටම ගිය කෙනෙක් නේ. එතකොට ඔයා පොඩි කාලෙදී ඔයා මේ ඩිසයින් ඉගෙන ගන්න ඕනේ කියලා ඔයාට කොයි අවස්ථාවෙදිද හිතුනේ? කවුරු හරි පුද්ගලයෙක් ඔයාට ඉන්ෆ්ලුවන්ස් වුණාද? ඒක ගැන අපි චුට්ටක් කතා කරලා අපි මුලටම ගිහිල්ලා. ඔව් මුලටම ගියොත් ඇත්තටම මං හිතන්නේ ඔක කතා කරන්න වෙන්නේ මගේ මොන්ටිසෝරි කාලේ ඉඳලා. ඒ කියන්නේ මේ මොකද මම ගිහපු මොන්ටිසෝරිය මේ ඒක අර ජපන් විදිහට උගන්වපු මොන්ටිසෝරියක්. ඒ කියන්නේ මගේ බෑග්ග්‍රවුන්ඩ් එක ඇත්තටම මුලින් කතා කරොත් මගේ ගාම මම ඉපදුනේ හැදිලා වැඩුණේ අනුරාධපුරේ. එතකොට මං ගිහපු මොන්ටිසෝරිය මේ ජපන්
විදිහට තමයි ඒකේ අන්ඩ්‍රපුජි කියලා මම දන්නේ දැන් කොහොම වෙනවද කියලා. නමුත් ඒ කාලේ ගොඩාක් අපිට තිබ්බේ ওই ක්‍රාෆ්ට් ඒ කියන්නේ අර ඒගොල්ලන්ගේ උගන්වන ගොඩක් කියලා තියෙන ඔරිගාමි ඊට පස්සේ අර ඒ වගේ එක ටෙක්නික්ස් ගොඩාක් මේ මොන්ටිසෝරි අපිට කරා. ඒ කියන්නේ අකුරු ලියවන ඒවා ඒ වගේ දේවල් කරේම නැහැ. ඊට අමතරව ගත්තොත් මේ මට පොඩි කාලේ ඉඳන් මගේ සහජ කුසලතාවයක් අපි කියන්නේ ඉන්බෝන් ටැලන්ට් එකක් කියන එහෙම මට තිබ්බා. මට චිත්‍ර අඳින්න පුළුවන් පොඩි කාලේ. ඒ කියන්නේ චිත්‍ර අඳින්න පුළුවන් කියන්නේ සාමාන්‍ය ළමයෙකුට ඒ කියන්නේ මම අතිශෝක්තියෙන් කියනවා නෙවෙයි. නමුත් සාමාන්‍ය ළමයෙකුට පුළුවන් මට්ටමට වඩා හැකියාවක් මට ඒ කාලේ තිබුණා. එතකොට දැන් මට මතකයි අපේ අම්මා එහෙම රොවටත් මතකෙදි පොඩිත්තා කියලා එහෙම පත්තරයක් තිබ්බේ. මතක දන්නේ නැහැ ඔයාලට. ඒ කාලේ පොඩිත්තා කියලා තිබ්බා. පත්තර ඒ පත්තර වලට එහෙම අපේ අම්මා ඔය මගේ ඒ දවස්වල මේ චිත්‍ර දානවා. ඊට පස්සේ ඔය ශනිදායි බෝවන් චිත්‍ර පිටුව. ඒතකොට ඒකට එහෙම මගේ ඒ දවස්වල හැමදාම චිත්‍ර අම්මා දානවා. ඉතින් මේ හැමදාම ඉතින් ආසයි ඉතින් ඉස්සර වගේ මෙහෙම මේ ගොඩාක් අපිට වෙන සෝෂල් මීඩියා නැහැ. ටීවීනේ බලන්නේ සත්‍යාන්තයෙන්ම පත්තර. පත්තරේ මේ ටීවී එකේ පත්තරේ ගියා කියලා කියන්නේ එහෙනම් ලොකු සීන් එකක් ඒක ලොකු වැඩක්. ඊට වඩා ලොකු සීන් එකක් මේ ටීවී එකේ ගියා කියලා ඉතින් ටීවී එක කට්ටිය බලනවා. ඉතින් එහෙම වුණාම මේ ඉතින් මාව පොඩි කාලේ ඉඳලම ගොඩක් කට්ටිය මම ඊට පස්සේ ගියේ අනුරාධපුර ස්වර්ණපාලි බාලිකා මහාවිද්‍යාල කොන්වන්ට් එක කියලා අපි කියන්නේ. ඉතින් කොන්වන්ට් එකේ මාව චූටි කාලේ ගොඩක්ම ප්‍රසිද්ධ වුණේ මේ මගේ චිත්‍ර වලට. ඒතකොට ඒ කාලේ ගොඩාක් අය කියලා තිබ්බා මේ මගේ චිත්‍ර සිබිල් වෙතසිංහ මහත්මියගේ චිත්‍ර වලට ගොඩාක් සමානයි කියලා. ඒනකොට මම අර එහෙම දැක්කලා ඒව බලාගෙන නැන්ද නෙවෙයි. ඒ කියන්නේ ඒක මට මොකක් හරි මම දන්නේ නැහැ ඒ ස්ටයිල් එක ඒ විදිහටම තිබුණා. ඊට පස්සේ තමයි අම්මා කිව්ලා මේ සිබිල් වෙතසිංහ මහත්මියගේ පොත් ගෙනල්ලා මේ අම්මත් බැලුවේ. එතකොට අර ඒව බලාගෙන නැන්ද නෙවෙයි. ඒ වුණාට මම හිතන්නේ මං හිටපු පරිසරයෙන් අපේ මං ජීවත් වුණු පරිසරය ගත්තම අපේ වටපිටාව ගත්තම වේල් තියෙනවා, එළ දොරවල් තියෙනවා, සත්තු ඉන්නවා. අර හරීම පරිසරෙත් එක්කම අපි පොඩි කාලේ හැදිලා වැඩුණේ. ඉතින් අර ඒවත් එක්ක ඒවත් දන්නේ ඉතින් මං කියන්නේ චිත්‍ර පුළුවන් කියලා ඩිසයින් පුළුවන් වෙන්නේ නැහැ. උනාට මං කියන්නේ අපි ඩිසයින් වලත් ගොඩක් වෙලාට තියෙනවානේ වර්ණ සංයෝජනය තියෙනවා ඊගාවට හැඩතල ඕවනේ අපේ ගොඩක් වෙලාට තියෙන දෙයක් අලුතෙන් ක්‍රියේටිව්ලි හිතලා කරන එක. එතකොට අර මං කියන්නේ ඒ හැකියාව මං හිතනවා මගේ ඇතුලේ තිබුණා පොඩි කාලේ. එතකොට මං හිතන්නේ මට එහෙම විශේෂම කෙනෙක් කියලා කියන්න කෙනෙක් නැහැ. නමුත් මං හිතනවා අම්මා මට සෑහෙන මේ ඒ කියන්නේ ඉන්ස්පිරේෂන් එකම නෙමෙයි. ඒ කියන්නේ අම්මා මාව හැමතිස්සෙම ඒකට ගොඩක් එන්කරේජ් කරා කියලා. ඒ කියන්නේ ඒකට ඒ කියන්නේ වෙලාවට ඇත්තටම දැන් මට කොච්චර පුළුවන් වුණත් ඒකට දෙමාපියන්ගේ උදව්වක් නැත්තම් එහෙම ළමයාව ඒවලට ඉදිරිපත් කරේ නැත්තම් ඒක නිකන් ඔහෙ තිබිලා යන් මේවා වෙන්න පුළුවන්. ඒකට මම හිතනවා දැන් අම්මා ඒකට මට සෑහෙන සපෝට් එකක් දුන්නා. ඉතින් එහෙම බෑග්ග්‍රවුන්ඩ් එකකින් තමයි හැබැයි මට කොතනදිවත් ලොකුවට මම ඩිසයින් කරනවා කියලා එකක් මට පොඩි කාලේ තිබුණ නැහැ. ලොකුවට අයිඩියා එකක්. ඒක හැබැයි එහෙම අයිඩියා එකක් තිබ්බේ නැහැ. හැබැයි ඒ කාලේ ඔය සමහර ටීචර්ස්ලා ඉස්කෝලේ ඉන්න කට්ටිය නිතම කියනවා මෙයාට හොඳ හැකියාවක් තියෙනවා මෙහෙම යන්න. ඒ කාලේ ඇත්තටම ගොඩාක් අය මේ ෆීල්ඩ් එක ගැන එහෙම ලොකුවට දන්නේ නැහැ ඇත්තම කතාව. දන්නේ නැහැ. ඉතින් එහෙම වුණාම මේ එනට ඉතින් කට්ටිය කියනවා චූටි එකක් මෙයාට මෙහෙම පුළුවන් ඉස්සරහට යන්න එහෙම කියලා ඉතින් කියලා තියෙනවා. يعني ඔයගේ කලා ඒ කියන්නේ ඩ්‍රෝවිං පැත්තට ඩ්‍රෝවිං කියන එක සාමාන්‍යයෙන් ක්‍රියේටිව් වයිව් එකක් ඔයාගාව තිබ්බා කියනවා දැනගෙන හිටියා පොඩි කාලේ. ඔව් ඒක දැනන් හිටියා. ඊට අමතරව මගේ ගොඩක් තිබ්බා මේ මම ඇත්තට මම මේ ඒ කියන්නේ මැහුම් මේ වගේ ගෙතුම් මේ වගේව මම පොඩි කාලේ කළා නැහැ. එනකොට මට මතකයි මම ඔය 6 වසරේ 7 වසරේ වගේ ඉදී ඔය අපේ ඇඳුම් මහනේ ආන්ටි කෙනෙක් හිටියා. ඉතින් මං එයාට අර ස්කෙච් කරලා එහෙම ගිහිල්ලා දෙනවා. මට ඕන විදිහ ඇඳුම මහ ගන්න. දැන් එයාට කියනවා මම මේ විදිහ ස්ලීව් එකක් දාන්න, මේ විදිහ කොලා එකක් දාන්න. අර එහෙම කියනවා. ඕ ඒක ඉතින් එහෙම කරලා මම තමයි මේ මට ඕන ෆැබ්‍රික්ස් ගිහිල්ලා කඩේට ගිහිල්ලා තෝරගන්නේ අම්මා එක්ක ගිහිල්ලා මං ආස කලර්ස් ගන්නවා ඒ වලට එක එක කරන්න ඕනේ මං එයාට ගිහිල්ලා කියනවා මං කරන්න දන්නේ නැහැ මම අහන්න දන්නේ නැහැ ඒ වුණාට එයාට ඔක්කොම මම ලස්සනට පාට කරලා ස්කෙච් එක ගිහිල්ලා දෙනවා ඉතින් ඒ දවස්වල ඒගොල්ලෝ එහෙම ගොඩක් කියනවා මෙයාට ඉතින් අර එහෙම හොඳ හැකියාවක් තියෙනවා ලස්සනට ඒක හොඳට මේ ඒ කියන්නේ අර හොඳ හැක් තියෙනවා කියලා ඉතින් එහෙම එකක් තිබුණා හැබැයි මං හිතනවා ආයිත් මං අම්මා ගැන මතක් කරන්න මොකද මම දැන් 11 වසරේදීම අපිට අර බාස්කට් සබ්ජෙක්ට් තියෙනවානේ. ඒ කියන්නේ අපි තෝරගන්න ඕනේ. එතකොට මම තෝරගත්තේ ඉංග්‍රීසි ලිටරේචර්. ඒ තෝරගන්නත් අම්මා මට කිව්වා මේ ඔයාට චිත්‍ර පුළුවන් එකේ අපි චිත්‍ර කරමු නේද ඉස්සරහට මොකකට හරි ඕනේ වුණොත් කියලා නිකන් අර එහෙම ඊට පස්සේ මම අන්තිමට ලිටරේචර් ප්‍රයිවට් කරේ.
චිත්‍ර තමයි ඉස්කෝලෙන් අර තෝරගත්ත විෂයට අරගෙන කරේ. ඉතින් ඒකටත් මම එහෙම ක්ලාස් වලත් එහෙම මුකුත් ගියේ නැහැ. අතට මට හොඳට උගන්වපු ගුරුවරු හිටියා. ඉතින් මගේ හැකියාවක් තිබුණා. එහෙම ඉතින් කරලා ඒකකුත් ආවා ඉතින්. එහෙම කළා. ක්ලාස් එකකට ගියෙත් නැහැ. හැබැයි ඒ වෙද්දි මන්ට තිබ්බ විශේෂම දේ තමයි රසික මේ දැන් මට අර මේ ඒ කියන්නේ අර පොඩි කාලේ ඇඳ විදිහ ස්ටයිල් එකම තමයි 11 වසරේදී තිබ්බේ. එතකොට ඒ වෙද්දි මම ලොකුවට ඒ කියන්නේ ඒකම තමයි. ඒ කියන්නේ අර මම කැමති නැහැ මේ ස්ටයිල් එක වෙනස් කරනවට. මම අර පෝට්‍රේට්ස් අඳින්න නැත්නම් ලෑන්ඩ්ස්කේප් අර එහෙම චිත්‍ර එහෙම කැමති නැහැ. මගේ අර තිබ්බ කාටූන් වගේ අර සිබිලේද සිංහගේ චිත්‍ර මතකයි. ඒ විදිහම ස්ටයිල් එකක් තමයි මගේ තිබ්බේ. එතකොට අර ඒ වයස වෙද්දි මගේ නිකන් මේ වයසට ගැලපෙන්නේ නැහැ වගේ නිකන් ඒ චිත්‍ර. ඒ වයස වෙද්දි නිකන් ඒක මට තමයි තිබ්බ ප්‍රශ්නයක් ඕක මේ දැන් චිත්‍ර දැන් ඔය බාස්කට් සබ්ජෙක්ට්ස් වල චිත්‍ර තෝරගන්නදී මම චිත්‍ර තෝරගත්තේ නැහැ. දැන් මට අඳින්න පුළුවන්. හරිද? බලාගෙන ඉන්නකොට හොඳට අඳින්න පුළුවන්. හැබැයි ඔය අර ද්‍රව්‍ය බලා ඇඳීම පෝට්‍රේට් අර පර්ෆෙක්ට් චිත්‍ර මගේ තිබ්බේ නැහැ. ඉතින් මම අර චිත්‍ර පැත්තෙන් ගියේ නැහැ. ඊට පස්සේ අර නමුත් මගේ මම ආවෙත් අර අමුතුවෙන් මම චිත්‍ර කරලා තිබ්බෙත් නැහැ. මේ ඕක ප්‍රශ්නයක් අපි හිතනවා සමහරවිට අපිට අඳින්න බැරිද දන්නෙත් නැහැ කියලා හිතනවනේ. නමුත් එහෙම ඕනේ නැහැ. එහෙම ඕනේ නැහැ. ඔව් ඒ වයස වෙද්දි මොකද ගොඩක් වෙලාවට තියෙන ද්‍රව්‍ය සම්පින්ඩන ඒ වගේමනේ. ඒක මගේ වාසනාවට දැන් මාව ඇත්තටම අම්මා පස්සේ මේ මොකද අර වයසට හරියට දැන් මට මුලදී ගොඩක් මට සමස්ත ලංකා සාහිතික තිබ්බ පොඩි වයසේදී. හැබැයි ලොකු වෙන මොකද මගේ වයසට හරියන විදිහ නෙවෙයි මං චිත්‍ර අඳින්නේ. එතකොට දැන් හිතන්නකො grade 7 8 අදිත් අදින්න නිකන් අවුරුදු 4 ඒ කියන්නේ 4 වසර 5 වසර ළමයින්ගේ විදිහට අඳින්නේ. එතකොට අර ඒක වයස්වල තියෙන අර තියෙනවනේ ෂැඩෝස් වැටෙන්න ඕනේ විදිහ එහෙම නැහැ. මිනිස් රූපක පොඩි ළමයෙක් විදියට. එතකොට එහෙම වෙද්දී ඊගාට මම චිත්‍ර ක්ලාස් එකකට දැම්මා. එතකොට ඒකේ සර් කියලා දෙනවා තියා කියලා දෙනවා මෙන්න ෂැඩෝ එකක් වටනවා මෙහෙම වෙන්න ඕනේ. අර ඒවල තියෙනවනේ එක එක ඒවල තියෙනවනේ ටෙක්නික්ස් නේ තියරිස්. ඉතින් ඒවා මම ඇප්ලයි කරන්නේ නැහැ. අන්තිමට සර් කොහොම මෙයාට එහෙම කියලා දීලා හරියන්නේ නැහැ. මෙයා ඒක විනාශ කරන්නේ නැහැ මිස්. එහෙම කියලා. එයා යාගේ විදිහටම තමයි දින්නේ කියලා. ඊට පස්සේ ඊට පස්සේ මට හොඳලාට 10 11 වසරේදී හම්බුනස දනුක සර් කියලා. ඉතින් මේ සර් ඒක එහෙම ප්‍රශ්නයක් කරගත්තේ නැහැ සර් කිව්වා. ඒක ප්‍රශ්න නැහැ ඔයාගේ ස්ටයිල් එක මේ ඒක කමන්නේ මොකද මගේ වාසනාවට තිබ්බ මොකද කාටූන් ස්ටයිල් කියලා එකක් ඒ දවස්වල තිබ්බා. ඒ කියන්නේ පේපර් වල. එතකොට අපිට පුළුවන් අර කාටූන් වල අඳින විදිහට අඳින්න. ඉතින් ඒකෙන් තමයි මමගේ අන්තිමට ඇඳ චිත්‍රය ඇඳේ කාටූන් ස්ටයිල් එකේ. ඉතින් මම හිතන්නේ ඒකට මට කිසි ප්‍රශ්නයක් වුණේ නැහැ. මට ඒකක් ඇවිල්ලා තිබුණා. මේ අර ඒක තමයි අර එක ඒක අර සමහර ගුරුවරු දකින්න විදිහ ඒ වගේ ඒවාත් ඉතින් තියෙනවා. ඔබ සමහර අය හරිම ටෙක්නිකල්. එතකොට සමහර කට්ටිය එහෙම නෑ. ඒක අලුත් විදියට දකිනවා. ඉතින් අර ඔයාට වෙන්නේ නැත්තේ මං හිතන්නේ ඒ දේ. මොකද අර ඔයාගේ ඒකත් එක තමයි ඔයාට හිතෙන්නේ නැත්තේ ඔයාට ඒක බෑ. දැන් ඇත්තටම ඔව් මට උනත් හිතෙනවා මටත් එහෙම කිව්වනම් දැන් ඔයාට මේ වගේ වලින් ලෑන්ඩ්ස්කේප් අඳින්න එහෙම කියලා මාත් ඒක සමහරට නොකර ඉන්න තිබ්බා. ඒක තමයි. ඒ කියන්නේ දැන් ගොඩක් කට්ටිය මේ වයන් අහන ප්‍රශ්නයක් තමයි මේ චිත්‍ර හොඳට අඳින්න පුළුවන් වෙන්න ඕනේද ෆැෂන් ඩිසයින් ඉගෙන ගන්න කියලා. දැන් මම ඒක මගේ එක්ස්පීරියන්ස් එකෙන් මම කියනවා එහෙම වෙන්න අවශ්‍ය නැහැ කියලා. මොකද මටත් එහෙම එකක් තිබ්බේ නැහැ කියලා. දැන් ඊට එහා ගිය උත්තරයක් ඔයාගෙන් හම්බුණා. දැන් ඔයා PhD එකක් කරලා තිනවා ඩිසයින් සයිඩ් එකෙන් ඇවිල්ලා. නමුත් ඔයාටත් පර්ෆෙක්ට් චිත්‍ර අඳින්න පුළුවන් වෙලා නැහැ. නෑ මට කවදාවත් මට තාමවත් පෝට්‍රේට් එකක් අඳින්න බෑ. කෙනෙක්ව දී බලාගෙන එහෙම යාව ඒ විදිහට අඳින්න මට බෑ. ඉතින් මගේ තියෙන වෙනම ස්ටයිල් එකක්. අපි සාමාන්‍ය ඔය ඇබ්ස්ට්‍රැක්ට් එක කාටූන් ස්ටයිල් අර එහෙම එකක් මගේ තියෙනවා. ඉතින් අර ඒ හැටියට බලද්දී එහෙම කිව්වොත් මට චිත්‍ර බෑ ඇත්තටම කිව්වොත්. නෑ අපි අර දැන් 6 වසරට වගේ ගියපුවාම ශෂී දැන් අපි කම්පෙයාර් වෙනවනේ. ඒ කියන්නේ දැන් අපිට දැන් පොඩි කාලේ උන අඳින්න පුළුවන්. ඒ පන්තියේ ඉන්නේ පොඩි ළමයි ප්‍රමාණයක්. ඒතර අපි හිතනවා අපිට අඳින්න පුළුවන් කියලා. ඊට පස්සේ 6 වසරට වෙන ඉස්කෝලේකට ගියපුවාම එහෙම දැන් ඒකේ අඳිනවා කට්ටිය අර විදිහට වඩා. දැන් ඔය පෝට්‍රේට් ස්ටයිල් එකට එහෙම ලස්සනට අඳින්න ඉගෙන ගන්නවා. එතකොට අපි හිතනවා යකෝ මට මම පුළුවන් කිව්වනේ මට බෑනේ. එහෙම කියලා මට එහෙම දැන් තව ළමයින්ට උනා දැන් මේක බලලා කියනකොට එහෙම හිතෙන්න පුළුවන්. ඒකට එහෙම නෑ. එක එකනාගේ ස්ටයිල්ස් යුනික්. ඒ දැන් අපි පැබ්ලෝ පිකාසෝ එහෙම ගත්තොත් එහෙමයි පස්සේ දැකපු දැන් ඔය ජෝර්ජ් කීට් එහෙම අපේ රටේ ඉඳපු කට්ටියගේ එක කෙනෙක් දැක්කම හිතන්න පුළුවන් මේක ඉතින් මට තඳින්න පුළුවන් කියලා හිතන්න පුළුවන්. ඒක එයාගේ ස්ටයිල් එක. ඒ කියන්නේ අනිවාර්යයෙන්. ඒ නිසා ආර්ට් වලට කියන්න බෑ. අනිවාර්යයෙන්. මොකද එක ආටිස් කෙනෙක්ගෙන් අනිත් ආටිස් සම්පූර්ණයෙන්ම වෙනස්. ඒක ඩිසයිනින් වලින් වෙනවනේ. ඒ හැමෝම එක වගේ වුණත් ඇත්තටම වැඩකුත් නැහැ. ඒ කියන්නේ වැඩකුත් නැහැ. කරන එකම නම් මෙයක් කරන්නේ ඒක ඇත්තටම වැඩක් නැහැ. වැඩක් නැහැ. ඒ වුණාට අර අපේ වෙන්නේ හැමෝම එකම මෝල්ඩ් එකකට දාන්න හදන්නේ ගොඩක් වෙලාවට අපේ এডুকেෂන් සිස්ටම් එකේ. එතකොට ඒක හින්දා තමයි අර එහෙම වෙනස් විදිහට එන ළමයින්ට බෑ කියලා හිතෙන්නේ.
නමුත් අර එතකොට ඒ ළමයාට එහෙම අඳින්න බැරි නම් ඒක බෑග් එක. නමුත් මම කියන්නේ ඒක තමයි ඩිසයිනින් කියන්නේ චිත්‍ර අඳින එක නෙවෙයි. එකක් කොහෙත් මේක නෙවෙයි. කොහෙත් හැබැයි අර කොහෙත් මේක නෙවෙයි. හැබැයි අර මං හිතනවා මට එහෙම එකක් අර මගේ පොඩි ඒ කියන්නේ මට ක්‍රියේටිවිටි එකක් තිබුණා සහ ඒක පොඩි කාලේ ඉඳන් අයිඩෙන්ටිෆයි කරගත්තා අර මගේ තිබ්බ හැකියාවත් එක්ක කියලා. ඉතින් අර ඒකට පොඩි අයිඩියා එකක් මම දුන්නේ. ඉතින් එහෙම හින්දා මට අර ලොකුට ඩිසයිනින් කරනවා කියලා එකක් මගේ ඔළුවේ ඇත්තටම තිබුණේ නැහැ. ඉතින් ඒකයි ඉතින් මට ඇත්තටම මම කොතනින්ද එක පටන් ගත්තොත් ඒක වෙනමම ගමනක්. ඒ කියන්නේ දැන් අපි අරවා කිව්වා වගේම සයන්ස් මැත්ස් කරන ළමයින්ගේ ගත්තොත් ඒක වගේ හරිම ස්ට්‍රේට් ෆෝවර්ඩ් ගමනක් තියෙන්නේ. මොකද ඒගොල්ලෝ දන්නවා මේක ගත්තට පස්සේ මෙහෙම කරනවා. දැන් අපේ එහෙම නෙවෙයි. මම නිකන් ගංගාවක් වගේ හින් යනවා මෙහින් යනවා අතු ගංගාවක් වෙනවා. ඒක හරි ගියේ නැත්නම් අපි මේ පැත්තින් යනවා මේක හරි ගියේ නැත්නම් ඒ පැත්තින් යනවා. ඒ කියන්නේ මම අද ආව ගමන මේවා කරලා තියෙන්නේ මම යන්න හිටපු පැත්ත නෙවෙයි මම ඇත්තටම අද ඇවිල්ලා ඉන්නේ. මම ඉගෙන සතුටුයි. මම ඒක ඉතින් අර ඒ වගේ. ඉතින් එහෙම තමයි ඉතින්. ඉස්සරහට වගේ මම රිපීට් වෙන්නේ නැති වෙන්න මම පොඩ කියන්න නැත්නම් මුළු ස්ටෝරි එකම දැන් කියන්න නැතුව. අද පොඩි කාලේ ඉඳන් ඒතර මොන්ටිසෝරි කාලේ ඉඳන් ඔයගේ ක්‍රියේටිව් වයිව් එක කියන එක ඔයාලට තිබ්බා කියන එක ගැන ඔයාලට ඒක දැන් අර ගොඩක් කට්ටිය දැන අර තව මේ ප්‍රශ්නයක් තමයි කොහොමද මම දැනගන්නේ කියන. ඒතර දැන් අර ඔයා අර කිව්වා වගේ වාගේ උදාහරණයක් ප්‍රශංසාව වලින්. ඒ කියන්නේ මොකක් හරි දෙයක් ඇන්දොත් එහෙම මේක කට්ටිය කියනවා නම් මේක ලස්සනයි එහෙම කියලා ඒකෙන් දැනගන්න පුළුවන් මේක වෙනස් මට හැකියාවක් තියෙනවා මේ පැත්තට කියන එක දැනගන්න පුළුවන්. ඔන්න ඒක එක ක්‍රමයක් මට ඒ හැකියාව තියෙනවද කියලා දැනගන්න. තියෙනවා කියන එක. ඔව් රයිට්. එතකොට අපි ඔයා දැන් මොරටුව කැම්පස් එකේ ඩිසයිනින් කියන කෝස් එක ගැන දැනගත්තේ කොහොමද? දැන් දැන්ට උනත් මේ මට සමහර කට්ටිය හම්බලා දෙනවා වෘත්තීය අධ්‍යාපනය කියන දැන් O level වලින් මේ පස්සේ මොකද මං කරන්නේ? එතනින් එහාට දැන් මට O level එතන O level ෆේල් වෙච්ච ළමයට දැන් ලංකාවේ වෘත්තීය අධ්‍යාපනය කියන දේ තියෙනවනේ. නමුත් ඒක දන්නේ නැති මිනිස්සුක් ඉන්නවා මාර විදියට. එතකොට දැන් කැම්පස් මම කලින් කරපු පොඩ්කාස්ට් එකේ මේ මගේ අපේ ගෙවල් ළඟ මේ අපේ දැන් කැම්පස් එකේ ඉගෙන ගන්න මේ නංගි කෙනෙක් එයාට 9 වසරේදී හම්බෙලා තිබ්බ කැම්පස් පොත. කැම්පස් පොත හම්බෙනවා කියන එක මාර ඇඩ්වාන්ටේජ් එකක්. ඇත්තටම මම කියන්නේ හැමෝටම පුළුවන් නම් ඒක බලන්න කියලා මේ 9 වසරේදී වගේ බලන්න පුළුවන් නම් වඩා හොඳයි. ඉතින් ඔයාට කොහොමද මේ මොරටුව කැම්පස් එකේ ඩිසයින් කියන කෝස් එකට මම යන්න ඕනි කියන දේ දැනගත්තේ කොහොමද? ඒක වයිරල් කරලා ඉවර වෙලා දැනගත්තේ. ඒ කියන්නේ ඉවර වලින් පස්සේ ඇප්ලයි කරනකොට දැනගත්තේ. එහෙම නැත්නම් කලින් දැනගෙන හිටියද කොහොමද මේ කතාව? ඒකේ ඇත්තටම රසික මම ග්‍රේඩ් ඒ කියන්නේ 11 වසර වගේදී දැනගෙන හිටියා යම් ප්‍රමාණයකට. ඒ කියන්නේ හරියට නෙවෙයි. ඒ වුණාට දැන් මම මොරටුවේ ආකි කියලා ආකි ගැන ගොඩම ආකිටෙක්චර් ගැන ගොඩම දැනගෙන තිබ්බේ. එතකොට ඒක තියෙනවා ෆැෂන් ඩිසයිනින් ගැන දැනගෙන හිටියා. ඉතින් අර පොඩි අයිඩියා එකක් තිබුණා. මම අම්මා මට කිව්වා කියලා මේ චිත්‍ර කරන්න කියලාට ඉස්සරහට සමහරට ඕන නෙවෙයි කියලා. එතකොට අර අම්මත් මගේ අම්මට මේ ගුරුවරියක්. එතකොට අම්මටත් ඒ ගැන පොඩි අයිඩියා එකක් ඒ බෑග්ග්‍රවුන්ඩ් එකේ හිටපු හින්දා තිබුණා. එතකොට ඇත්තම කොහොමද දැන් මගේ ගත්තම මගේ O level රිසර්ච් ගත්තම මට E7යි B2 එකක් තිබුණා. මට සයන්ස් වලට A තිබුණේ. එතකොට මට ඒ දවස්වල මේ හිම සයන්ස් වලින් යන කිසි ආසාවක් තිබුණා. මොකද ඒකත් මම කියන්නේ අපේ තියෙන නොදැනුවත්කම. දැන් ඒ දවස්වල මගේ ලොකුවට අයිඩියා එක තිබුණේ සයන්ස් කරලා ડોක්ටර් කෙනෙක් වෙන එක තමයි මේ යන්න තියෙන ලොකුම ටාගට් එක ඒක ගෝල් එක ඒක ડોක්ටර් කෙනෙක් වෙන එක. ඒක තමයි ටාගට් එක. එතකොට මට මම ડોක්ටර් කෙනෙක් වෙන්න කැමති නෑ. හරිද? එතකොට මගේ තිබ්බේ මම කැමති නෑ කියන්නේ එහෙම නෙවෙයි. මම සාමාන්‍යයෙන් අර ලෙඩ්ඩු මට හොස්පිටල් එකකට ගිහිල්ලාම මට ඒක හරිම ස්ට්‍රෙස්ෆුල්. එතකොට අර එහෙම ජොබ් එකක් මම මුළු ජීවිත කාලෙටම කරනවාද කියලා ඒක මම කියන්නේ මම අකාරුණිකයි කියන එක නෙවෙයි. ඒ වුණාට අර එහෙම ජොබ් එකක් ඒ වගේ දේවල් දකිද්දී ඒ කියන්නේ මිනිස්සු අසනීප වෙලා ඉන්නවා දකින්න එක මට හරි අමාරුයි. ගිහිල්ලා මට හොස්පිටල් එකකට ගිහිල්ලාම ඔලුව කැක්කුම හැදෙනවා. ඉතින් මට අර එහෙම හිතනවා මම මුළු ජීවිත කාලයම මෙහෙම රොස්ලා කරන දෙයක් මම කොහොමද කරන්නේ වගේ එකක්. ඉතින් ඒ හින්දා මට O level වලදී ඒක හිතුණා කියන්නේ මම සයන්ස් වලට මාර ආසයි. ඒ කියන්නේ මට හොඳට සයන්ස් පුළුවන් මගේ හිටපු යාළුවෝ එහෙමත් ඔක්කොම ඒගොල්ලෝ මගේ යාළුවෝ සෙට් එකම දැන් ડોක්ටර්ස්ලා. ඉතින් ඒ දවස්වලත් ඒගොල්ලෝ මට කිව්වා ශෂි සයන්ස් කරමු. මගේ හිටපු හොඳම යාළුවත් එහෙමයි. ඒක ෆස්ට් ටයිම් මෙඩිසින් ගියා. ඉතින් මේ ඒ දවස්වල කියන්නේ මම ආස නැහැ මට ડોක්ටර් කෙනෙක් වෙන්න බෑ. ඒ කියන්නේ ડોක්ටර් කෙනෙක් වෙන්නවා කියන එක සයන්ස් කරලා යන්න පුළුවන් ලොකුම දන ડોක්ටර් කෙනෙක් වෙනවා කියන එක තමයි අර අපේ ඔළුවේ තිබෙන්නේ. ඉතින් අර රිසර්ච් පැත්ත තියෙනවා. ඒව ගැන අපි දැනන් හිටියේ නෑනේ. අපි ගොඩක් කරලා ඉඳන් ඩොක්ටර් කෙනෙක් වෙන්න පුළුවන්. එහෙම.
එතකොට ඒ නිසා මේ මම මේ සයන්ස් කරේ නැහැ. එනකොට මගේ ඒ දවස්වල තිබ්බ ලොකුම එක තමයි මගේ පොඩි කාලේ ඉඳන් ඕලුවේ තිබ්බේ පරිපාලන නිලධාරිනියක් වෙනවා කියන්නේ. මොකද ඒකට හේතුව මගේ තාත්තා පරිපාලන නිලධාරියෙක්. මේ නිලධාරියෙක් විදිහට වැඩ කරේ. මම පොඩි කාලේ ඉඳන් මහා ආසාවක් තිබ්බේ පරිපාලන ක්ෂේත්‍රයට යන්න. ඒ කියන්නේ මම ඉස්සර හිතන් හිටියේ මම ඇඩ්මිනිස්ට්‍රේටිව් සර්විස් එක්සෑම් ලියලා ඉතින් එහෙම එකක් තමයි තිබ්බේ. ඉතින් සයන්ස් කරලා වැඩක් නැහැ නේ. එහෙම ෆීල්ඩ් එකකට යන්න. ඒතකොට ඒ දවස්වල තිබ්බේ මම ලෝ කරනවා. ලෝ කළා මට ලෝයර් කෙනෙක් විදිහට ප්‍රැක්ටිස් වෙන්න ආසාවක් තිබුණේ නැහැ. මම එතකොට ලෝ ඒ කියන්නේ ලෝ ඉගෙන ගන්න එක පරිපාලන ක්ෂේත්‍රයට හොඳයිනේ. ඒ නිසා ලෝ කරනවා. ලෝ කරලා ඊට පස්සේ මම ඇඩ්මිනිස්ට්‍රේටිව් සර්විස් එක්සෑම් ලියනවා. ඒ ලියලා මම එහෙම යනවා කියලා වෙනම මේකක තමයි මං හිටියේ. මේ එතකොට මම ඊට පස්සේ එන්සා මේ ආර්ට්ස් මේ කරේ. ආර්ට්ස් කරද්දී දැන් ආර්ට්ස් වල එන ලොකු ප්‍රශ්නයක් තමයි ඕකත් සමහර ළමයි දන්නේ නැහැ. ඒ කියන්නේ දැන් ඕගොල්ලන්ගේ දැන් අපි සයන්ස් මැත්ස් වගේ සබ්ජෙක්ට් ගනිද්දී කොමලා කරන්නේ එකම සබ්ජෙක්ට් එකනේ. එතකොට ඉසෙට් ස්කෝර් එකේ ලොකු ඉෂුව එකක් වෙන්නේ නැහැ. නමුත් ආර්ට්ස් කරන ළමයි ගත්තම ඒකේ තියෙනවා ඒ කියන්නේ බාස්කට් සබ්ජෙක්ට් ගත්තම මම හිතන්නේ 30 40ක් විතර දැන් ඊටත් වැඩි. ලොකු සබ්ජෙක්ට් ප්‍රමාණයක් තියෙනවා. එතකොට එක එක අවුරුද්දේ ඉසෙට් ස්කෝර් එක වෙනස් වෙනවා. මම තෝරගත්තේ පොලිටිකල් සයන්ස්, ජියෝග්‍රෆි, සිංහල. එතකොට අපේ අවුරුද්දේ මේ ඒ අපි කරපු සබ්ජෙක්ට් වල ඉසෙට් එක බැස්සා. වෙන සබ්ජෙක්ට් වගේක ඉසෙට් ස්කෝර් එක වැඩි වුණා. ඒතර මම ඒ වෙද්දිත් මම දිගටම වගේ හැමදාම පන්තියේ පළවෙනිය වුණා, හෝල් ෆස්ට් වුණා. ඒ වුණාට ඒක අදාළ වෙන්නේ නැහැ ඉසෙට් එකට. මොකද අපේ අර හරියට ඉස්කෝලවල ඒ ඉසෙට් ස්කෝර් එක හැදෙන විදිහට මේ හදන්නේ නැහනේ. නිකන් ලකුණු තමයි ගන්නෙ. ඒතර ඒ ලකුණු ගන්න විදිහ ඒකයි වෙනස්. එතකොට එහෙම වුණා මට ඇත්තටම ලෝ ෆැකල්ටි යන්න බැරි වුණා ඒකේ. ඉතින් ඊට පස්සේ තමයි එතකොට අපේ ජියෝග්‍රෆි හිම කරපු ඉතින් මේ දවස්වල හරියට කියනවා මේ ඉංජිනීරින් ඒ කියන්නේ මොරටුව මොකද සර්ගේ පුතා හිටියෙත් මම දැන් මොරටුව කැම්පස් එකේ යන ඉංජිනීරින් එනකොට ඒ දවස්වල සර් හරියට කියනවා මේ ආකිටෙක්චර් කරන්න පුළුවන් මෙහෙම ලෑන්ඩ්ස්කේප් ආකිටෙක්චර් තියෙනවා මේ ෆැෂන් ඩිසයිනින් තියෙනවා මෙහෙම ගියපු අය ඉන්නවා එහෙම ගාලා අපි පොඩ්ඩක් ඔය A level කාලේ පොඩ්ඩක් එහෙම අප්ඩේට් වුණා ඒ තියෙන ෆීල්ඩ්ස් ගැන ඊට පස්සේ ඉතින් මම හිතුවා මම මේකට ඇප්ලයි කරනවා කියලා තමයි ඊට පස්සේ මම ඇප්ටිටියුඩ් ටෙස්ට් වලට ලිව්වේ එහෙම තමයි ඉතින් මම මොරටුව කැම්පස් එකට ආවේ ඒකත් ඉතින් අර කිව්වා වගේ පොඩි හරි හැබැයි දැනුවත් වීම තිබුණා. මොකද ඊට කලින් ගිහිල්ලා තිබ්බ අයත් තිබුණා. දැන් ෆැෂන් ගත්තොත් එහෙම අපේ කිෂානි අක්කලා, පංචාලි අක්කා ඒ කට්ටිය අනුරාධපුරේ ගිහිල්ලා තිබ්බා. සමහර එහෙම මම නම් වශයෙන් දන්නේ නැති සමහර කට්ටියත් හිටියා ඊට වඩා ගොඩක් සීනියර් බැච් වල. ඉතින් අම්මයි මත් හොයලා බලලා තියෙද්දි එහෙම මම හිතනවා ඕගොල්ලන්ගේ මේ ඩිග්‍රී එකම කරපු සමහර අය හිටියා අපේ ගොඩක් සීනියර් කට්ටිය ඕ ෆැෂන් කරපු අය. ඉතින් මේ එහෙම හොයලා බලද්දි ඉතින් එහෙම පොඩි ඒව කොහෙන් හරි හොයාගත්තා එහෙම. එහෙම කළා තමයි ඉතින් ඇප්ටිටියුඩ් ටෙස්ට් එකට දැම්මේ. උනට අර මාත් හිතනවා අර UGC එකේ අපි පොත හරියට රිෆර් කරලා එහෙම තිබ්බනම් ළමයෙකුට ඒ කියන්නේ ඒකටම ආසාව තියෙන ළමයෙකුට ඒක හොඳට ફોකස් වෙලා ඒක කරන්න තිබ්බා කියලා. රයිට් අපි කතා කරේ ශෂි දැන් ඔයා ඇප්ලයි කරා 11 වසරේදී දැනගත්තා ඊට පස්සේ ඒ level පවා මේ කිව්වා ආකිටෙක්චර් මේ ෆැකල්ටි ගැන එහෙමකට කිව්වා ෆැෂන් ඩිසයින් ගැන එහෙම අර එන්කරේජ් කරා ඊට පස්සේ දැන් ඔයා හරි ඒ level කරා ෆස්ට් අයි කැම්පස් සිලෙක්ට් වෙනවා ඔයා ෆැෂන් ඩිසයින් උත් ලිව්වනේ ෆැෂන් මම ඉන්ජිනියරින් ෆැකල්ටි එකේ ෆැෂන් උත් ලිව්වනේ ඔව් ඒකත් ලිව්වා මම ඔක්කොම ලිව්වා ඔක්කොම මම ඔක්කොම ලිව්වා මම ඔක්කොම ලිව්වා මම පාස් වුණේ ෆැෂන් ඩිසයින් විතරයි මම හිතුවේ ලෑන්ඩ්ස්කේප් දැම්මේ නැද්ද කොහෙද ලෑන්ඩ්ස්කේප් ආකිටෙක්චර් එක ඒක නැතුව අනිත් ටික දැම්ම හැබැයි මම හිතන්නේ මගේ ඒක මෙහෙමනේ වුණේ මටත් මතක නැහැ ඕක දැම්මා කියන්න හරිද මම හිතන්නේ ආකි අපි එකයි ලිව්වේ ආකි එකයි ලිව්වේ එකෙන් දෙකටම ගත්තා එහෙම මොකක් හරි සීන් එකක් වුණේ මට ඒක හරියට මතක නැහැ කොහොම හරි අපි ප්‍රයොරිටි එක දාලා තිබ්බ එක අනුව නේද අපි සමහර කට්ටිය හිටියා තුනම සිලෙක්ට් ඒ කියන්නේ තුනම පාස් ඒ වුණාට ඒගොල්ලෝ අර උඩම ඔව් එහෙම අපේ බැච් එකේ සමහර අය හිටියා ඒගොල්ලෝ ඔක්කොම පාස් වෙලා තිබ්බා ඒ වුණාට අර ඒගොල්ලෝ අපි මේ යුනිවර්සිටි එක නේ UGC වෙන පොතේ අපි ඊට පස්සේ එවනවනේ ඇප්ලිකේෂන් එකක් ඒකේ අපි ප්‍රයොරිටි දාන්න ඕනේ 1 2 3 4 5 කියලා එතකොට සමහර අය අපේ එක තමයි උඩින් දාලා තිබ්බේ එහෙම වෙච්ච අය හිටියා ඒ කියන්නේ ආ කී එක යටට දාලා අපේ එක උඩට දාලා එතකොට ඒගොල්ලන්ට අනිවාර්යෙන් උඩින් තියෙන එකට නෙන්නේ
මේ මොකද අපේ එහෙම අපේ එහෙම කීප දෙනෙක් හිටියා ඒ දෙක තුනම පාස් වෙච්ච කට්ටිය. ඒකත් හරි වැදගත්. එතකොට තමන් යන්න ඉන්න ෆීල්ඩ් එක කියන්නේ තමන් වැඩිපුර කැමති එක උඩට දාන්න. මොකද ඊට පස්සේ ඒක හදා ගන්නවා කියන්නේ හරිම අමාරුයි. ඒ කියන්නේ ඊට පස්සේ ඔව් අපීල් කර ෆීල් වෙලා තියෙන්න පුළුවන්. ෆීල් වෙලා තියෙන්න පුළුවන්. ප්‍රමාණය ෆීල් වෙලා තියෙන ප්‍රමාණය ඒතර කොහොමත් එන්නේ නැහැ chance එකක්. එන්නේ නැහැ. ඒ නිසා අර තමන් දාන ප්‍රයොරිටි එක කියන්නේ තමන් වැඩිපුර කැමති මොකටද කියලා ඒක අනිවාර්යෙන් උඩට දාන්න මේ ඒ ඇප්ලිකේෂන් එක ෆිල් කරද්දි. ඉතින් එතකොට ඔයා ඩිසයින් පාස් වුණා ඩිසයින් ඩිග්‍රී එකට ගියා ආකිටෙක්චර් ෆැකල්ටි එකේ තියෙන ඩිසයින් කියන ඉන්ටග්‍රේටඩ් ඩිසයින් කියන දැන් කියන්නේ එහෙම නෙවෙයිනේ අපි ඒක ගැන හැඳින්වීමක් කරොත් එම නමත් එක්ක ඒක කොහොමද වැඩේ වෙන්නේ ඉන්ටග්‍රේටඩ් ඩිසයින් තමයිනේ ඉන්ටිග්‍රේටඩ් ඩිසයින් කියලා. ඒ කාලේ වෙන මොකක් හරි නමක් තිබ්බේ මට මතක නෑ දැන් ඒක මොකක්ද කියලා. ඒ කාලේ තිබ්බේ ඉන්ටිග්‍රේටඩ් ඩිසයින් නෙමෙයි වෙන එකක් මුල් කාලේ. පොඩි වෙන නමක් මේ ඒ හින්දා අපේ ගොඩක් කට්ටිය හිතාගෙන හිටියේ අපි ඉන්ටීරියර් ඩිසයින් කරන්න. ඉන්ටීරියර් ඩිසයින් කරන්න එන්නේ කියලා. ඒක නාකියකේම මේ අපේ සෑහෙන කට්ටියක් ඒ ඇතුළට ඇවිල්ලා එහෙම හිතාගෙන තමයි ඇවිල්ලා තිබ්බේ. අපි ඉන්ටීරියර් ඩිසයින් කරන්න එන්නේම කියලා. ඊට පස්සේ මේ ආවට පස්සේ තමයි අර අපේ මුලින් තියෙනනේ ඔරියන්ටේෂන් ප්‍රෝග්‍රෑම්. ඉතින් එහෙම කරාට පස්සේ තමයි හරියට දැනගත්තේ තව මොකටද ආවේ කියලා. ඒත් ලොකු අයිඩියා එකක් ගොඩක් අයට තිබුණේ නැහැ. මේ මොකක්ද කියලා. එතකොට දැන් අර ඔයගොල්ලන්ගේ මං හිතන ඔයගොල්ලන්ගේ තියෙන ෆැෂන් ඩිසයින් and product development කියන ඩිග්‍රී එකනේ. ඔව්. එතකොට දැන් ඕකේ ඩිග්‍රී එක. එතකොට ඒකේ අපේ එකේ වෙනස ගත්තාම දැන් ඕගොල්ලන්ව ඇත්තටම දැන් මං හිතේ රසිකටම කියන්න ඕගොල්ලෝ ෆස්ට් ඉයර් එකේ ඉඳලම මේ ඒ ඩිග්‍රී එකමනේ කරන්නේ. ඒ කියන්නේ ඒකටම ફોකස් කරලානේ. අපි ඉන්නේ ප්‍රොඩක්ට් ඩෙවලොප්මන්ට් සයිඩ් එකට. ඒ කියන්නේ කෙලිම ඉන්ඩස්ට්‍රි බේස්ඩ් මම කියන්නේ කිව්වොත් මේ ඉන්ඩස්ට්‍රි බේස්ඩ්. ඒ කියන්නේ ලංකාවේ තියෙන ෆැෂන් ටෙක්ස්ටයිල් ඉන්ඩස්ට්‍රි එක ගාමන්ට් ෆීල්ඩ් එකේ ඒ ඉන්ඩස්ට්‍රි එකටම ෆෝකස් කරච්ච ඩිග්‍රී එකක් මුලින් ඉඳන්ම අපි යන්නේ ඒකටම තමයි ප්‍රොඩක්ට් ඩෙවලොප්මන්ට් සයිඩ් එකට. අපි පොඩ්ඩක් කන්සෙප්චුවල් පැත්ත ඒ පැත්ත ඒ කියන්නේ සමහර කට්ටිය ප්‍රශ්න අහනෝනේ ෆැෂන් වල ඔය මේ අඳින්න බැරි ඇඳුම් එහෙම අපි කරේ නැහැ. අපි මුලින් ඉඳන්ම එහෙම ඒවා කරේ නැහැ. අඳින්න පුළුවන් ඒවමයි කරේ. ඒ අඳින්න බැරි ඒවා කරන කට්ටිය අපි. අඳින්න බැරි ඒවා කරන කට්ටිය තමයි මේගොල්ලෝ. ඔව්. හරි. එතකොට ඒක ඇතුලේ මොකද උනේ? දැන් ඒ පාත් එකේ දැන් අපි ඔය අපි මේ කියන්නේ එන්රෝල් වුණාට පස්සේ අපි නිකන් රෆ් අයිඩියා එකක් කිව්වොත් එහෙම ශෂි ඒ කියන්නේ මේ මුලින් ඉඳන් මොකද උනේ? ඒ කියන්නේ මොනවද ඉගෙන ගන්න තියෙන ළමයට ඩිසයින් ඩිග්‍රී එක අපි ඔරියන්ටේෂන් එකේදී පැහැදිලි කරා කියලා දැන් ඔයා කිව්වනේ. ඒතර ඩිසයින් මොරටුවේ ආකිටෙක්චර් ෆැකල්ටි එකේ තියෙන ඩිසයින් ඩිග්‍රී එකේ ඉන්ටග්‍රේටඩ් ඩිසයින් ඩිග්‍රී එකේ අපිට මොනවද ඉගෙන ගන්න තියෙන්නේ? ඒකේ ඇත්තටම දැන් ඉන්ටිග්‍රේටඩ් ඩිසයින් එකේ තියෙන විශේෂත්වය තමයි ඒ කියන්නේ ඕවරෝල් ඩිසයින් කියන මුළු ෆීල්ඩ් එකම තියෙනවා. ඒ කියන්නේ අපේ ගත්තොත් අපිව අපේ තියෙනවා ඩිග්‍රී ඒ කියන්නේ එක මේ ඩිසයින් ඩිග්‍රී එක ඇතුලේ අපේ කෝසස් වගේව තුනක් තියෙනවා. එකක් තමයි මීඩියා ඇන්ඩ් කමියුනිකේෂන් ඩිසයින්. ඒ කියන්නේ අපිව ස්පෙෂලායිස් කරන ෆීල්ඩ්ස් ඇත්තටම ගත්තොත් එකක් මීඩියා ඇන්ඩ් කමියුනිකේෂන් ඩිසයින් අනිත් එක ප්‍රොඩක්ට් ඩිසයින් ඊගාවට ෆැෂන් ඩිසයින් කියන තුන. එතකොට මේ අපිව ෆස්ට් ඉයර් එකේ කරන්නේ ඇත්තටම අර අපිට දෙනවා ඒ කියන්නේ මේ අපි ජෙනරල් ඒ හැමදේම ඉගෙන ගන්නවා. අපේ ඩිසයින් ප්‍රොජෙක්ට් තමයි පළවෙනි එකේ තිබ්බේ එක එක්සෑම් එකක් මට මතක විදිහට එක්සෑම් එකක් තියෙනවා. අනිත් එක ප්‍රධානම දේ තමයි දැන් ඕගොල්ලන්ගේ මේ ඩිග්‍රී එක ගත්තත් අපේ ඩිග්‍රී එක ගත්තත් අපේ වල එක්සෑම්ස් නැහැනේ. ඒ කියන්නේ මම හිතන්නේ ඕගොල්ලන්ගේ තිබුණාමද මන්ද අපේ එකක් තිබුණා ෆස්ට් ඉයර් එකේ. එතකොට අපේ තිබ්බේ නැහැ. තිබ්බේ නැහැ. තිබ්බේ නැහැ. ඔව් තිබ්බේ නැහැ. දැන් අපේ එහෙම සමහර ඔය ඩිසයිනර්ස්ලා ගැන එහෙම ඔය තිබ්බ පොඩි මට මතකයි මොඩියුල්ස් කීපයක් තිබ්බා. ඒවල අපිට එක්සෑම් එකක් ෆස්ට් ඉයර් එකේ තිබ්බා. ඊට අමතරව අපේ තිබ්බේ මේන් ඩිසයින් ප්‍රොජෙක්ට්ස්. එතකොට මම හිතන්නේ දැන් තමයි අපිට තේරෙන්නේ ඒකේ ප්‍රොජෙක්ට්ස් උනත් ගොඩක් ෆෝකස් කරලා තිබ්බේ මේ ෆීල්ඩ්ස් වලට. ඒ කියන්නේ එකක් මීඩියා වලට, එකක් ප්‍රොඩක්ට් වලට, එකක් ෆැෂන් වලට වගේ තමයි මේ ප්‍රොජෙක්ට් ගොඩක් ෆෝකස් කරලා තිබුණේ. ඒතකොට ළමයි අපේ හිටපු අපේ මම හිතන්නේ බැච් එකේ 40කට ඒ දවස්වල දැන් ඊට වඩා වැඩි ඉන්ටේක් එක. ඒ දවස්වල අපේ හිටියේ 40ක් විතර. එතකොට ඒ අපි ඔක්කොම හැම ප්‍රොජෙක්ට් එකම අනිවාර්යෙන් කරනවා කම්පල්සරි. එතකොට සිලෙක්ට් කරන්න බෑ. එතකොට ඒ ටික ඔක්කොම කරලා ඉවර වුණාට පස්සේ අපි ආයෙත් මේන් ඩිසයින් ප්‍රොජෙක්ට් එකක් ගොඩක් වෙලාවට එක ක්‍රාෆ්ට් පැත්ත බේස් කරගෙන අපේ පැත්තේ අපේ අවුරුද්දේ තිබ්බේ කොකනට් මේ ක්‍රාෆ්ටඩ් ෂෙල් කියලා මේ පොල් කටු එහෙම ඒවා අරගෙන ඊට කලින් අවුරුදු වල උණ බට එහෙම එක එක අර ඒ වගේ වරගෙන තිබ්බ ලොකු ප්‍රොජෙක්ට් එකක් තිබ්බා. ඉතින් ඒ පළවෙනි අවුරුද්දේ අපි හැමදේම ජෙනරල් කරලා තමයි ඒකේ හම් වෙන මාක්ස් වලින් තමයි අපිට chance එක දුන්නේ අපි කැමති ෆීල්ඩ් එක සිලෙක්ට් කරගන්න. ඒතකොට ඒ වෙද්දී අපිට යම්කිසි අයිඩියා එකක් තිබුණා ෆැෂන් වල වෙන්නේ මොනවද, ප්‍රොඩක්ට් වල වෙන්නේ මොනවද, මීඩියා වල වෙන්නේ මොනවද, අපිට ඒ වලට අදාළ මොඩියුල්ස් තිබුණා. ඒතකොට එහෙම කරලා තියෙදි ළමයි දන්නවා Tamanට වැඩි හැකියාව තියෙන මොකටද
තමන් කැමති මොන පැත්තටද එහෙම කියලා. ඒ කියන්නේ ඒකෙන් පස්සේ තමන්ට තෝරගන්න පුළුවන් තමන් යන්න කැමති ෆීල්ඩ් එක. එතකොට දැන් මගේ ගත්තම මට ෆස්ට් එකේ මාක්ස් හයිස් මාක්ස් තිබුණා. එතකොට මට කැමති ෆීල්ඩ් එකක් තෝරගන්න පුළුවන්කම තිබුණා. එතකොට ඒ වුණත් මගේ ලෙක්චරර්ස්ලා ගොඩාක්ම ඇත්තටම මාව මොටිවේට් කරේ මීඩියා ඇන්ඩ් කමියුනිකේෂන් ඩිසයින් කරන්න. මේ ඒ වුණාට මට ඒ දවස්වල පොඩි ෆෝබියා එකක් තිබ්බා මේ සොෆ්ට්වෙයාර් වලට. මම හරි බයයි මේ ලැප්ටොප්. ඒ කියන්නේ අර සොෆ්ට්වෙයාර් වලින් වැඩ කරන්න මේ මම මැනුවලි තමයි ගොඩක් වැඩ කරන්න කැමති. ඉතින් ඒ නිසා මගේ ඒ දවස්වල බයක් තිබ්බා මට ඒක කරගන්න බැරි වෙයි එහෙම එකක්. ඉතින් ඊට පස්සේ මම ෆැෂන් වලට ආසාව තිබ්බා මම ෆැෂන් කරන්න ගත්තේ. මේ ඉතින් කොහොම හරි ඉතින් ෆැෂන් වලත් ඒක හොඳට ස්කෝ කරා. මේ ඉතින් අපිට ෆැෂන් වල ඇත්තටම අර ඔයා කිව්වා වගේ වෙනස තියෙන්නේ අපේ ගොඩාක්ම ફોකස් කරන්නේ මේ කන්සෙප්ට් ඩෙවලොප්මන්ට් සංකල්ප. ඒ කියන්නේ දැන් ඒකයි කිව්වේ අර ඇඳුම් හදන ඒවා ගැන කතා කරද්දී දැන් ඕගොල්ලන්ගේ ගත්තම හරිම ටෙක්නිකල්. ඒ කියන්නේ ඕගොල්ලෝ මොකද ගොඩාක් ඉන්ඩස්ට්‍රි එකට ફોකස් කරන්නේ. අපේ එහෙම නෙමෙයි අපේ දැන් සමහර දේවල් අපි නිර්මාණය කරන අර සංකල්ප ගොඩනගනවා කියලා තියෙන්නේ. ඒතකොට මේ සංකල්පයක් ගොඩනගන්න සමහර ඒවා හරි ඇබ්ස්ට්‍රැක්ට් අයිඩියාස් වලින් තමයි ඒවා ගොඩනගන්නේ. කියන්නේ ඒ ඇඳුම් අර සමහර වෙලාවට ඔක අපිට හරියට අපිව විහිළු කරනවා. ඉතින් මේ කට්ටිය මේ එක අර මොනවාද අඳින්න බැරි ඇඳුම් අඳිනවා. ඒ වගේ අර එක මැටීරියල් උනත් ඒ වගේ. ඕගොල්ලෝ මොකක් හරි වේවැල් වලින් හරි උන වේවැල්. ඔව්. වේවැල් එකක් කරානේ ඒවා. ඔව්. ඒ වේවැල් අපේ කලින් අවුරුදු වල ප්‍රොජෙක්ට් වල අර ඒක තමයි මම කිව්වා අපේ ෆස්ට් ඉයර් එකේ හැම අවුරුද්දකම තියෙනවා කියලා ඒ කියන්නේ ක්‍රාෆ්ට් පාර ඇඳගෙන යන්න බෑ ප්‍රොජෙක්ට් එකක්. ඒවා එහෙම නෑ. ඒ වලින් ඇත්තටම කියන්නේ යම්කිසි සංකල්පයක්. ඒ කියන්නේ ඒක සංකල්පයක්. ඒක ටිකක් අර ගැඹුරු දෙයක්. ඒ කියන්නේ ඒකෙන් මේ ඇඳුමක් හදනවා කියන එක නෙමෙයි. ඒකෙන් එක අර අපි කියන්නේ පොඩ්ඩක් දැන් මට ඒක කියන්නේ කොහොමද? ඒක අපි ඇබ්ස්ට්‍රැක්ට් අයිඩියාස් ඒ වගේ අපි ගේන ඒවා. ඒ කියන්නේ දැන් විෂුවල් ඇන්ඩ් පර්ෆෝමින් ආර්ට් යුනිවර්සිටිස් වල එහෙමත් ගොඩාක් තියෙන්නේ. ඒ කියන්නේ එතනදී අපි ගොඩක් හදන්නේ මේ යම්කිසි සංකල්පයක් ඒ කියන්නේ වැඩි දියුණු කරන්න තමයි අපි ඒක කරන්නේ. එතකොට ඒ වගේ එකදී කරන්නේ මැටීරියල් එක අපි එක්ස්ප්ලෝර් කරනවා. ඒකේ තියෙන ක්වොලිටිස් අපි එක්ස්ප්ලෝර් කරනවා. දැන් වේවැල් වල ගත්තම මේ වේවැල් වල තියෙන එක ක්වොලිටිස් ඒකේ තියෙන එක තමයි අපි එතන එක්ස්ප්ලෝර් කරන්නේ. දැන් පොල් කටු වල ගත්තම ඒකේ තියෙන ඒවා ඒකෙන් අපිට මොන වගේ දේවල්ද කරන්න පුළුවන් ඒ වගේ ඒවා. දැන් ඔකට සම්පූර්ණ වෙනස් වෙන එක ෆැබ්‍රික් වර්ග දැන් ෆැබ්‍රික් නෙවෙයි එක මම හිතන්නේ වෙනම මැටීරියල් වලින් සමහරට වීදුරු වලින් අර ඒ වගේ ඒවා කරන්නේ. ඒක ඇත්තටම හරි අර මේ නිර්මාණාත්මක දෙයක් ඒක. දැන් ගොඩක් වෙලාවට ෆැෂන් ෂෝ වගේ වලදී ඒ වගේ වලදී අර අපිට ඕන වෙන්නේ නිර්මාණාත්මක දෙයක් ඒ වගේ දෙයක්. හැබැයි ඊට පස්සේ අපි ගත්තම අපි දැන් කලෙක්ෂන් එකක් කරන්න යද්දී ඒක බේස් කරගෙන අපි ඊට පස්සේ කලෙක්ෂන් එකක් ඩෙවලොප් කරනවා. ඒ අදහස අරගෙන සමහරට හිතන්නකෝ දැන් සමහර දේවල් වල හරි ෆ්ලෝවින් ක්වොලිටි එකක් තියෙනවා. ඒ ක්වොලිටි එක ඊට පස්සේ තමයි අපි ගේන්නේ අපි කරන කලෙක්ෂන් එකට. සමහර ඒවල තියෙන හරිම ඒ ෆ්ලෝවි ක්වොලිටි එක පෙන්වන්නේ ඒක තමයි අර සංකල්ප කරන්නේ. එතකොට අපි කියන්නේ අපි වුණොත් මේ සෙෂන් එකක් කරමු. මට දැන් මේ අයියා එකව මේ සංකල්ප ගොඩනැගීම ගැන අපි පොඩ්ඩක් සරල කරලා පොඩ්ඩක් ඉස්සරහට කතා කරමු. ඔව් ඒක අර මටත් කියන්නේ මට සාමාන්‍ය අයට අපිට තේරෙන විදිහට කියලා දෙන්නත් එපා. ඒකයි මම දැන් ගොඩක් වෙලාවට කල්පනා කරේ. දැන් මොකද දැන් අපි සමහර අපි දැන් ගොඩක් වෙලාවට ෆැෂන් වලදී අපි කතා කරන්නේ වර්ණ ගැන කතා කරනවා. එක කියන්නේ එක මැටීරියල් ගැන කතා කරනවා, හැඩතල ගැන කතා කරනවා. ඒතකොට ඕවලින් තමයි අපි අන්තිමට කලෙක්ෂන් එකක් හරි මේ දේවල් ගේන්නේ. ඒතකොට සමහර දේවල් 2D අපි 2D දෙයක් කොහොමද 3D කියන්නේ ද්විමාන දෙයක් කොහොමද ත්‍රිමාන දෙයකට ගේන්නේ කියන එක. ඒතකොට එන්නේ ඒ කියන එක පෙන්වන්නේ කොහොමද කියන සමහරට මුලින් ඕක අපි කරන ෆැෂන් ෂෝ එකකට ලස්සනට මේ ඒ වගේ එකක් ඇඳගෙන එක්කෙනෙක් නටනවා, විදගෙන එනවා. මේ ඉතින් ඒවර සාමාන්‍ය සමහර මිනිස්සුන්ට තේරෙන්නේ නැහැ. සමාජයේ මිනිස්සුන්ට ඒගොල්ලෝ හිතන්නේ මේ අඳින්න එක. එහෙම නෙවෙයි. සමහරට ඒක බේස් කරගෙන තමයි ඒකේ concept එක අරගෙන තමයි අපි ඊගාවට අපේ ඒ collection එකට එන්නේ. ඒතකොට සමහරවල් දැන් පොල් කටු වගේ එකක් ගත්තම ඒකේ තියෙන්නේ hard ඒක හරි hard දෙයක්. ඉතින් ඒක සමහරට ඇඳුමකට අපිට පොල් කටු වලින් ඇඳුමක් හදන්න බෑ. නමුත් ඒකේ තියෙන quality එක, ඒ texture එක, ඒකේ තියෙන මේ පාට, ඒ වගේ අර ඒකේ තියෙන සමහර හැඩතල, ඒ වගේ දේවල් අපිට ඇඳුමකට ගේන්න පුළුවන්. ඒක තමයි අපි අරකින් පෙන්නන්නේ. ඉතින් ඒ වගේ ටිකක් සංකීර්ණ දෙයක්. එහෙම ඇඳුමක් සාමාන්‍ය මිනිස්සෙට අවශ්‍ය නොවුනට එහෙම ඇඳුමක් අවශ්‍ය වෙන කෙනෙක් ඉන්න පුළුවන් සමහරවිට. අනිවාර්යෙන්. මොකද අපි ගොඩාක් ගත්තම ඔය සෙලිබ්‍රිටිස්ලා අපේ ගත්තම දැන් මේ අපි අපේ රටවල් වල නෙවෙයි. නමුත් ඊට එහා ගිහිල්ලා අපි ගොඩක් රෙඩ් කාපට්ස් ඉවෙන්ට්ස් ඒ වගේ ඒවල ගත්තම මේගොල්ලෝ සමහරට ඒක ආය යන්නේ නැහැ. අවුරුද්දට ඒ ඉවෙන්ට් එකට විතර යඳින්නේ. ඉතින් ඒ වගේ වලට ඉතින් ඔයගොල්ලෝ දැකලා ඇති ඔය වගේ ඇඳුම් අඳිනවා. ඉතින් මේ ඒක
වෙනමම දෙයක්. ඉතින් අපේ ගොඩක් වෙලාට ගත්තම ඒ වගේ ඒවා තිබුණා. එතනින් එහාට ගිහිලා කතා කරොත් දැන් අපේ ගත්තම ගොඩක් වෙලාවට අපේ බ්‍රෑන්ඩින් පැත්ත. ඒ කියන්නේ තමන්ගේම බ්‍රෑන්ඩ් එකක් ඩිවෙලොප් කරන්න, ඒ කියන්නේ ඩිසයිනර් කෙනෙක් විදිහට තමන්ගේ බ්‍රෑන්ඩ් එකක් ඩිවෙලොප් කරලා එහෙම කොහොමද එන්නේ කියලා. අපේ එහෙම ගොඩක් ඩිසයිනර්ස්ලා ඉන්නවා දැන් ලංකාවේ. ඒගොල්ලෝ ඒගොල්ලන්ගේම බ්‍රෑන්ඩ්ස් කරන අය. ඉතින් ඒ පැත්තට ගොඩක් අපේ මොටිවේට් කරා ඉන්ඩස්ට්‍රි එකට යනවට වඩා. හැබැයි දැන් ගොඩක් කට්ටිය ඉන්ඩස්ට්‍රි එකෙත් අපේ බැච් එකේ හිමත් දැන් ගොඩක් අය ඉන්ඩස්ට්‍රි එකෙත් වැඩ කරන අය ඉන්නවා. ඇසිස්ටන්ට් මැනේජර්ස්ලා මැනේජර්ස්ලා විදිහට දැන් එහෙම ඉස්සරහට ගිහිල්ලා ඉන්න අය ඉන්නවා. ඩිසයිනර්ස්ලා. ඔව්. සීනියර් ඩිසයිනර් ඔය පාත් එකේ කියලා ගිහිල්ලා දැන් එතන ගිහින් ඉන්න. ඔව් අනිවාර්යයෙන්. ඉතින් ලංකාවේ ගාමට ඉන්ඩස්ට්‍රි එකටත් යන්න පුළුවන් මේකේ ෆැෂන් කරලා ඊට අමතරව ඉතින් මේක දැන් අපේකේ ඒ අර ඉන්ඩස්ට්‍රි එක ඇතුළේ එක රෝල්ස් වලට යන්න පුළුවන්. මේ ප්‍රොඩක්ට් ඩෙවලොපර්, ඩෙවලොප්මන්ට් ඉන්ජිනියර්, ඩිසයින් ඉන්ජිනියර් ඔය පැත්තට යන්න පුළුවන්. ඒතර ඒ වගේම ෆැෂන් ඩිසයිනර් කියන අර එක්සැක්ට් රෝල් එකට යන්නත් පුළුවන්. ඒකෙන් උඩට යන්නත් පුළුවන්. ඒතර යන්න පුළුවන් මර්චන්ඩයිස් ඔය එක පැත්ත. දැන් ඔයාලගේ විශේෂත්වය තියෙන්නේ ඔයාලගේ අර ෆීල්ඩ් කැඩෙන නිසා ඔයාගේ අර තානේ ඇතුළත් වුණාම ඩිසයින් කියන ඩිග්‍රී එකට ඇතුළත් වුණාම ඒකේ වෙනම පැති ගොඩක් තියෙනවා. අපි මේ මාක්ස් ගත්තොත් එහෙම අපිට ඕන එකක් සිලෙක්ට් කරගන්න පුළුවන්. අපි මේ එහෙම කළා එක දැන් මීඩියා ඇන්ඩ් කමියුනිකේෂන්, ප්‍රොඩක්ට් ඩිසයින්, ෆැෂන් එහෙම කියලා එක පැති වලට යන්න පුළුවන්. ඔය ඔයාලගේ තියෙන මේ ප්‍රමාණය වැඩි යන්න පුළුවන්. අර ෆීල්ඩ් ප්‍රමාණය ගොඩක් තියෙනවා. ගොඩක් තියෙනවා. සහ ඒකේ තියෙන තවත් විශේෂත්වයක් තමයි මේ සමහරට අපේ සමහර ළමයි හිටියා මේ ප්‍රොඩක්ට් කරලා පස්සේ ෆැෂන් වලට ආව කට්ටිය. ඒ කියන්නේ ප්‍රොඩක්ට් ඩිසයිනින් කරලා දැන් එහෙම අපේ ඉන්න කට්ටිය ඉන්නවා. පස්සේ ෆැෂන් වලට ආවා. ඒගොල්ලෝ සමහර සොෆ්ට්වෙයාර්ස් ඒගොල්ලෝ ඩෙවලොප් කරපු ඒවා. දැන් මොකද දැන් අපි ගත්තම ඉන්ඩස්ට්‍රි එක වුණත් මේ අර මල්ටි ඩිසිප්ලිනරි යන ඉන්ටි ඩිසිප්ලිනරි කියන පැති වලට ගිහිල්ලා තියෙනවා. ඒ කියන්නේ අර තමන් කරන එක නෙමෙයි දැන් අර ප්‍රොජෙක්ට් එකේම ගොඩක් කොලැබොරේටිව් ප්‍රොජෙක්ට්ස් යනවා. ඉතින් එහෙම වුණාම ඒගොල්ලන්ට ඕන වෙනවා තවත් වෙන එක්ස්පර්ටීස් එක ඉන්න කට්ටියගේ නොලෙජ් එකත් ඒගොල්ලන්ට ඕන වෙන වෙලාවල් තියෙනවා. එතකොට අර අපේ වගේ බෑග්ග්‍රවුන්ඩ් එකක ඉන්න කට්ටියට ඒ ජෙනරලි හැම නොලෙජ් එකම තියෙනවනේ. ඒ කියන්නේ ඒගොල්ලෝ ෆස්ට් ඉයර් එකේ තරම කරලා තියෙනවා. සොෆ්ට්වෙයාර්ස් ඒගොල්ලෝ සමහර ඒවා දැන් ළමයි ඔය ඇත්තට මොකද අපේ CDP ඔය අන්තිම ප්‍රොජෙක්ට් එකක්දී සමහරලාවට මේ වෙන අයගේවත් කට්ටිය ඒ වෙද්දි ඉගෙනගෙන ඒ කියන්නේ එහෙම ඒවා තියෙනවා. දැන් Clo 3D වගේ ඒවා සමහරට අපේ ප්‍රොඩක්ට් කරන කට්ටියත් ආසාවට හරි ඉගෙන ගන්නවා. ඒතකොට ඒගොල්ලන්ට සමහර වෙලාවට මේ සමහර ඔපචුනිටිස් එනවා ඒ වගේ සමහර ප්‍රොජෙක්ට් වලට ජොයින් වෙන්න. ඊට පස්සේ තියෙන එක තමයි තව මම කියන්න ගියපු දෙයක් තමයි ඕගොල්ලන්ගේ අපේ වෙන ලොකුම මේ වෙනසක් තමයි මේ මම නම් හිතන්නේ ඒක පොඩි අපි හිතනවා අපි ඒක තව ඩෙවලොප් කරගන්න ඕනේ කියලා. මොකද මේ ඕගොල්ලන්ගේ ගොඩක් ටෙක්නිකල් ඒ කියන්නේ දැන් සොයින් පැත්ත ගත්තම ගාර්මන්ට් කන්ස්ට්‍රක්ෂන් පැත්ත ඒ වල පැටර්න් මේකින් පැත්ත හරිම අපිට වඩා ඇඩ්වාන්ස්. දැන් අපේ යන්නේ හරිම බේසික් ඒ පැත්ත. ඉතින් අර අපි කරිකියුලම් රිවිෂන්ස් වලදී වුණත් ගොඩක් කීපයක් තමයි අපේ මේ පැත්ත තව පොඩ්ඩක් අපි මේ පැත්ත ඩෙවලොප් කරොත් හොඳයි නේද කියලා. හැබැයි ඒකෙන් වෙන අනිත් පැත්තට එන පොඩි ප්‍රශ්නයක් තමයි ඒ පැත්ත ඩෙවලොප් කරනවා කියන්නේ පොඩ්ඩක් කන්සෙප්ට් ඩෙවලොප්මන්ට් අර ඇබ්ස්ට්‍රැක්ට් අයිඩියාස් වලට යන්න තියෙන එක නැති වෙනවා. මොකද නැති වෙනවා. මොකද එතකොට අපි මොකක් හරි ඒවලට සීමා වෙලා තමයි හිතන්න ගන්න. මේ විදිහට පැටර්න් එක හදන්න එහෙනම් මෙහෙම කරලා බෑ. මොකද ඕගොල්ලන්ගේ ඔළුවේ ඒක දන්නවා. ඕගොල්ලෝ දන්නවා සමහර දැන් අපි කරන ස්කෙචස් සමහර අපි ගේන අයිඩියාස් ඇත්තටම සමහර වෙලාවට අන්තිමට කරන්න යද්දි හරිම අමාරුයි. එතකොට මේ ඒ උනාට කොහොම හරි ඉතින් අන්තිමට කරලා මොකක් හරි කරලා එහෙම වෙනවා. අර ඒකේ එහෙම අර පොඩි වෙනස්කම් තියෙනවා. ඉතින් එතකොට අපේ උනා සමහර වෙලාවට අපේ ඩිග්‍රී එක ඇතුලේ ඒ බවුන්ඩරිස් තියාගෙන යනවා. ඒගොල්ලෝ සමහර වෙලාවට අර ඕගොල්ලන්ගේ තියෙන ඒවා ගන්න කැමති නැහැ. මොකද ඒ වුණාම ඒකේ නිදහසේ හිතන්න තියෙන එකට සීමා වෙනවා කියලා. එතකොට අර එහෙම මම හිතන්නේ ඒක මම හිතන්නේ ඇත්තටම ශෂි ඒක හොඳයි කියලා ඒ දන්නවද? ඒ කියන්නේ දැන් ඒක මෙහෙමයි අපි අර මේ ඉන්ඩස්ට්‍රි එක ගැන මේ කල්පනා කරපුවාම ඇත්තටම ඔයාලට තියෙන එක අවාසියක්. ඔව් ඇත්තටම. ඒ වුණාට දැන් ඔයාලගේ තම ගොඩාක් ලොකු අර ඔයාලගේ අර ඩිග්‍රී එක ඇතුළේ ගොඩාක් ලොකු පරාසයක් තියෙනවා. තියෙන නිසා මම හිතන්නේ ඒක අවාසියක් වෙන්නේ නැහැ කියලා. මොකද ඔයාලා අපේ එකට මැච් කරොත් එහෙම මේ ඒතර ඔයාලගේ අර කන්සෙප්ට් ඩෙවලොප්මන්ට් පාර්ට් එක මම දැන් අර මට ඔයාලා කන්සෙප්ට් ඩෙවලොප්මන්ට් කියනකොට මතක් වුණා දෙයක් තමයි ඔය මේ අපේ MS එකේ මාස් හෝල්ඩින්ග්ස් එකේ තියෙනවා මේ අර ස්විමින් කරන ඇඳුම් තියෙනවා. ඒතර ස්විමින් මේ අර ඇත්ලීට්ලට ස්විමර්ස්ලට මේ කියන්නේ තරඟවල යන කට්ටියට මේ අර තප්පර ගානක් පවා වැදගත්. ඒතර කන්සෙප්ට් ඩෙවලොප්මන්ට් වලින් ඔන්න ඔය තප්පර ගාන බීට් කරන එකට අයිඩියා එකක් එන්න පුළුවන්. ඒතර ඒවා ඩෙවලොප් කරන්න ඔයාලා වගේ කට්ටිය අවශ්‍යයි. මේ
අර ප්‍රොඩක්ට් ඩෙවලොප්මන්ට් සයිඩ් එක මේ අපි වෙනම ඉගෙන ගන්නකොට අර සහ අපි අර මම රිසර්ච් කිව්වන සාමාන්‍ය මනුස්සයෙක් දෙන්න පුළුවන් කන්සෙප්ට් ඩෙවලොප්මන්ට් ඔය මේ ෆැෂන් වලට කන්සෙප්ට් පාර්ට් එකක් ඇයි අවශ්‍ය වෙන්නේ කියන එක. ඒ අවශ්‍ය වෙන එකට උදාහරණයක් තමයි මේ ඔන්න මට මතක් වෙච්ච එක දැන් ඔය අර ඇඳුම් වල ස්පීඩ් එක අන්න ඒ වගේ පර්ෆෝමන්ස් පැත්තට යනකොට ඒවට අයිඩියාස් එනවා ඔයාලගේ ඔය කන්සෙප්ට් ඩෙවලොප්මන්ට් පාර්ට් එක. ඒතර මම හිතන්නේ ඇත්තටම ඔයාලගේ හිම කන්සෙප්ට් ඩෙවලොප්මන්ට් පාර්ට් එක ෆෝකස් කරන එක හොඳයි කියලා මට හිතෙන්නේ. අනිවාර්යෙන් ඒක සහ ආත්මාර්ථකාමී දැන් එහෙම කියනකොට ඒනට මේ ඇත්තටම හොඳයි. අපි අර ඉගෙන ගන්න කාලේදී අපිට හිතෙනවා අපිටත් අර මේ ඉන්ඩස්ට්‍රි එකට ටක් ගාලා යන්න පුළුවන් නිසා අන්න ඒකයි කියලා. ඒ කාලේ තියෙන ජොබ් එකක් ඉක්මනට හොයගන්න අරගොල්ලන්ට අපිට තියෙන වැඩි chance එක වැඩි වගේ ඒගොල්ලන්ට අර මේගොල්ලන්ගේ දැන් ඔයගොල්ලන්ගේ ගත්තම ටෙක් පැක් එහෙම හරි ඇඩ්වාන්ස් හරි දැන් ඔයගොල්ලන්ගේ මට මතකයි ටෙක් පැක් එහෙම හරිම ඇඩ්වාන්ස් ටෙක් පැක් තියෙන්නේ දැන් අපි එහෙම අපේ එහෙම නෑ අපි ඉතින් අර පස්සේ කට්ටිය සමහර ඒවා ඇත්තටම සෙල්ෆ් ස්ටඩි කරලා ඉගෙන ගත්තේ ඉතින් මේ පැටර්න් මේකින් මේ බ්ලොග් හදනවා ඒවා ඇත්තටම පුළුවන් දැන් ඇත්තටම ඕන තරම් ඔය ඔන්ලයින් කෝසස් තියෙනවා ඉතින් ඒක කරගන්න පුළුවන් නමුත් අර අපි හිතනවානේ අපිට ඒ කාලේ කැම්පස් එකේම මේවා උගන්වන්න ඕනේ කියලා මේ එතකොට ඔව් ඉතින් ඔයා කියන්නේ ඒක හරිම මේ ඒ දැන් ඔයා ඒක කියද්දී දැන් ඔයාලා කන්සෙප්ට් පැත්ත නැතුව ප්‍රැක්ටිකල් පැත්ත මේ ගැන ફોකස් කරන්න ඔයාලා කියලා තියෙනවා හරිද ඔයා කියන්නේ මම එක සැරයක් ප්‍රොපෝසර් එකකින් ඇහුවා අපි ප්‍රොපෝසර් එකෙන් සර් ඇයි දැන් අපිට මේ අර කන්සෙප්ට් පැත්ත මේ ෆැෂන් ඩිසයිනර්ස්ලා කිව්වම ඉන්නේ හරිම ආටිස්ටික් විදියට දැන් අපි යන්නේ මේ අපි බලන්න යන්නේ ඉන්ඩස්ට්‍රි එකක් බදාගෙන තමයි අපි යන්න හදන්නේ මම මේ ප්‍රශ්නයක් අහලා තියෙනවා ඇයි අපිට අර කන්සෙප්ට් පැත්තට යන්න බැරියයි කියලා මම ප්‍රශ්නයක් අහලා තියෙනවා ඉතින් ඔයාලා පැත්තට යන්න හදලා දෙනවා අපි ඔයාලා පැත්තට යන්න හදලා තියෙනවා ඒක මං හිතන්නේ ඒක තමයි අපිට අර පොඩ්ඩක් නිදහස වැඩි වගේ එකක් තිබ්බා ඕගොල්ලන්ට පොඩ්ඩක් ටෙක්නිකලි මේවා කරන ගතිය වැඩි වගේ එකක් තිබ්බා ඉතින් ඒවත් එක්ක ඉතින් හැබැයි අර අපිට පස්සේ තේරෙනවා දැන් අපි මම පොඩි උදාහරණයක් දෙනවා මේක සමහරට අදාළ නොවෙන්න පුළුවන් අපි ගත්තොත් ඔය සමහරට ඒ කියන්නේ vehicle manufacturing වල ගත්තම ඒ වගේ වල ගත්තම එක එක expertise වල අය ඕන වෙනවා. දැන් උතන සමහරට fashion designer කෙනෙක්ගේ role එකක් තියෙන්න පුළුවන්. vehicle manufacturing එකක මොකද manufacturing කියන්නේ designing පැත්තේදී designing role එක ඒ කියන්නේ design කරන stage එකේදී සමහර වෙලාවට ඒක ඇතුලේ seats වල ඒ කියන්නේ ගන්න materials ඊගාවට ඒකේ textures ඒ වගේ වලට සමහර වෙලාවට fashion designer කෙනෙක් ඒවට ඕන වෙන වෙලාවල් තියෙනවා. දැන් අනිත් එක ඔය concept පැත්ත කතා කරද්දී අපේ product designers ලා එහෙම දැන් සමහර අපේ දැන් දිල්ලාස්ලා ඒ වගේ කට්ටිය ගත්තම ඒගොල්ලෝ වේගයකේ වැඩ කරනවා. ඒ කියන්නේ ඒගොල්ලන්ගේ මුලින් ඒ concept පැත්ත concept development පැත්ත තමයි ගොඩක්ම මේ ඒගොල්ලන්ට එතනදී ඕනේ උනේ. ඒ කියන්නේ දැන් ඕනේ උනේ මොකද ඒගොල්ලෝ අලුත් අදහස් එක්ක එනවා. ඒ කියන්නේ ඒ කොහොමද ඒ වගේ ඒවා ඒ වාහනයකට පාවිච්චි කරන්නේ. දැන් ඒවලම ඉන්නවා එක එක fields වලින් ආව කට්ටිය. engineering background designers fashion designer එක ඒ කියන්නේ හිතා ගන්න බැරි එක backgrounds වලින් ආව. ඒ කියන්නේ මගේ එකයි multidisciplinary research වගේවා තමයි ඒ වගේ වල යන්නේ. ඉතින් එහෙම වුණාම ඔය කියන concept part එක හරිම ඒ කියන්නේ හරිම important role එකක් play කරනවා. ඔව්. ඒක අර එහෙම එකක් තමයි තියෙන්නේ ඉතින්. මම හිතනවා යම් කිසි අදහසක් එන්නේ නැති කියලා. ඔව් ඊට පස්සේ හැබැයි ඔයාලට ඉන්ඩස්ට්‍රි ප්ලේස්මන්ට් එකත් හම්බුණා. ඒ කියන්නේ ඔයා ඒක අපි දැන් ඉතින් ටික කතා කරොත් එහෙම දැන් ඔය දැන් ඔය කන්සෙප්ට් ඩෙවලොප්මන්ට් පාර්ට් එකේ 1 to first year second year ඇවිල්ලා ඊට පස්සේ third year එකේදී අපි වගේම ඔයගොල්ලොත් මේ ඉන්ඩස්ට්‍රි ප්ලේස්මන්ට් එකට ගියේනේ. ඔව් එතනදී ඒකෙත් අපේ තිබ්බේ මේ ඒකේ මගේ පර්සනල් එක්ස්පීරියන්ස් එක මට වුණු දෙයක්. අර මං හිතන්නේ මගේ එක වැදගත්ම නිකන් ටර්නින් පොයින්ට් එකක් වගේ මගේ. ඒ කියන්නේ මගේ තමයි third year එකේ පෝර්ට්ෆෝලියෝ එකේ මට highest marks තිබ්බේ fashion එකේ. එතකොට අපි 3 දෙනෙකුට අපේ පෝර්ට්ෆෝලියෝ examiner හෙල එකෙන් ආවේ. එයා අපිට ඉන්ටර්න්ෂිප් එක දෙනවා කියලා තිබ්බා. ඉතින් මම ඉන්ටර්න්ෂිප් හෙව්වේවත් නැහැ. මොකද මට ඔල්රෙඩි දැන් ඉන්ටර්න්ෂිප් එක හම්බුණා කියලා හිටියා. කොහොමරි මගේ මේ CV එක ගිහිල්ලා නැහැ. මොකක් හරි එකකින් ඒ CV එක මේවා ගන්න එකෙන් අන්තිමට අනිත් දෙන්නටම මේ ඉන්ටර්විව් කෝල් කළා මට නෑ. ඊ දවස්වල අපි හරි ටිකක් බයයිනේ. එහෙම වුණාම අර ඩිරෙක්ට්ලි අප්‍රෝච් අනික ඒක කතා කරද්දිත් ඒ මාව ගත්ත සර් මේ චතුරංග සර් ඒ දවස්වල මේ කොහක් හරි මේ පිටරට කොහේ හරි ගිහිල්ලා හිටියේ. ඉතින් මට කන්ටැක්ට් කරගන්න බැරි වුණා. ඊට පස්සේ මේ මට ඉතින් ඒ ඔපචුනිටි එක නැති වුණා කොහොම හරි. ඊට පස්සේ හිමාංශී මදාරයි අපේ බැච් එකේ ඒකට ගිහිල්ලා තිබුණේ. ඉතින් මේ ඇත්තටම අර එහෙම සමහර වෙලාවට යන්නේකින් ගොඩක් වෙලාවට දැන් අපේ එහෙම ගියපු ළමයි ඒගොල්ලන්ට එතනින්ම ඔපචුනිටිස් එනවා. ඊට පස්සේ ඒගොල්ලෝ මොකද ළමයි හොඳට වැඩ කරනවා. ඊට පස්සේ සමහරට ඩිග්‍රී එක ඉවර වුණාට පස්සේ ඒ ගොඩක් කට්ටියට ඉන්ඩස්ට්‍රි එකෙන්ම ආයි එන්න කියලා කියනවා ඉවර වුණාට පස්සේ.
එතකොට මං ඊට පස්සේ මට එහෙම වෙලා ඉතින් මම මොකද මං අන්තිම වෙලාවේ මං අනික් අය එතකොට ගොඩක් අය MS එකේ ඒගොල්ලෝ එතකොට කතා කරලා ඔල්රෙඩි ඒක සෙටල් කරගෙන මට එතකොට තිබුණා මං ඊට පස්සේ ඩිසයිනර් කෙනෙක් චර්නි ළඟ මම වැඩ කරේ. ඒකත් හොඳ එක්ස්පීරියන්ස් එකක්. මං කියන්නේ අර මට ටර්නින් පොයින්ට් එකක් වුණා කියන්නේ සමහරට මම මේකට එන්නේ නැතුව ඉන්ඩස්ට්‍රි එකට ජොයින් නැතිව සමහරට මං එහෙම ගියා නම්. ඒ කියන්නේ දැන් එහෙ ගිහිල්ලා මං එතන හොඳට පර්ෆෝම් කරලා එහෙම වුණා නම් සමහරට මම එහෙම ඉවරුණු ගමන්ම ඒ පාත් එකෙන් යන්න තිබුණා. ඒක මට එහෙම පොඩ්ඩක් ඉතින් ඒක මට නැති වුණා. මම හිතන හොඳට වෙන්න ඇති. එහෙම වෙනවා. නමුත් අපේ ගොඩක් කට්ටිය MS එකේ හෙල එකේ බ්‍රැන්ඩික්ස් ඔය හැම එකේම අපේ ගොඩක් අය මේ ඉන්ටර්න්ෂිප් වලට ගියා. ඊට අමතරව අපේ ගොඩක් කට්ටිය දැන් ගත්තම හෑන්ඩ්ලූම් වීවිං ඒ කියන්නේ ටෙක්ස්ටයිල් පැත්තට කැමති කට්ටිය සෙලීන් අර ඒ වගේ බෙයාෆුට් ඒ වගේ වලත් අපේ ගොඩක් කට්ටිය ඉන්ටර්න්ෂිප් වලට ගොඩක් අය ඇප්ලයි කරනවා. ඊට අමතරව ඩිසයිනර්ස් ළඟටත් ඇප්ලයි කරනවා. එතකොට ඩිසයින් ඒ එක එක්ස්පීරියන්ස් එක තමන්ගේ පැෂන් එකත් එක්ක සමහර වෙලාවට සමහර ඉතින් අර තමන්ගේම බ්‍රෑන්ඩ් එකක් ඩෙවලොප් කරන්න හිතාගෙන ඉන්නවනේ එහෙම කෙනෙකුට ඩිසයිනර් කෙනෙක් ළඟ ගිහිල්ලා වැඩ කරන්න පුළුවන්. ඒ එක්ස්පීරියන්ස් එක ගන්න. එතනින් එහාට ගිහිල්ලා තව කෙනෙකුට ඒගොල්ලෝ ගොඩක් ටෙක්ස්ටයිල් පැත්තට එහෙම ආසයි නම් හෑන්ඩ්ලූම් වීවිං ඒ වගේ පැත්තට කැමති නම් එහෙම අයට යන්න පුළුවන්. ගොඩක් වෙලාවට බෙයා ෆුඩ් සෙලින් ඒ වගේ පැත්තකට. ඊට පස්සේ දැන් අපි ගත්තොත් සමහර අය ඉන්නවා නිටින් ඒ වගේ පැත්තට අපේ කලාරු එහෙම ඒ වගේ වල ගිහිල්ලා ඉන්ටර්න්ෂිප් කරපු අය ඉන්නවා. එතකොට ඒ පැත්ත ඩිවෙලොප් කරගෙන ඒ වලම පස්සේ ජොබ්ස් වලට සෙට් වෙච්ච කට්ටිය ඉන්නවා. ඉතින් ඒ වගේ ගොඩක් පාස් තියෙනවා ඉතින්. අර තමන්ගේ පැෂන් එකට ඊට අමතරව අපේ ගත්තම ඕගොල්ලන්ගේ තිබෙන අපේ තිබ්බ ජුවලරි ඩිසයින්. මගේ බැච් එකේම ගත්තම මෙත්මා චතුරිකා දෙන්නම කරේ. එතකොට ඒගොල්ලන්ට හොඳ chance එකක් තිබ්බා. මොකද ලොකු කම්පිටිෂන් එකකුත් නැහැ නේ. දෙන්න විතරයි හිටියේ. එතකොට ඒගොල්ලන්ට ගොඩාක් opportunities තිබ්බා. මොකද අපේ දැන් Vogue එකෙන් ඊට පස්සේ මට මතක නැහැ. මොකද මම ජුවලරි ගොඩක් කරේ නැති නිසා. නමුත් ඒගොල්ලන්ට ගොඩක් opportunities තිබ්බා. මේ මොකද ගොඩක් ඒ කරන brands වලින් එහෙම ඒගොල්ලන්ගේ portfolios දැකලා කැමතිලා ඒගොල්ලන් අරන් තිබ්බා. ඉතින් ඊට පස්සේ මම ජුවලරි තිබෙත් ෆැෂන් පාත් එකේමයිනේ. ඔව් ජුවලරි තිබෙත් ෆැෂන් එකේමයි. ඔව් ඒතකොට ඒගොල්ලන්ගේ එකම වෙනස තිබ්බේ ඒගොල්ලෝ අපි කරන හැමදේම කරනවා. ඒගොල්ලෝ ගොඩාක් ඒගොල්ලන්ගේ ඩිසයින් ප්‍රොජෙක්ට් ફોකස් කරලා කරේ ජුවලරි පැත්තට. දැන් අපි ෆැෂන් පැත්තට කරද්දී ඒගොල්ලන්ට පුළුවන්කම තිබ්බා ඒ අපිට සාමාන්‍යයෙන් දෙන ප්‍රොජෙක්ට් එකක් අපිට කැමති විදිහට ඩිෆයින් කරගන්න පුළුවන් නේ සමහර ඒවා. දැන් ස්පෙෂලි CDP එක. ඒ කියන්නේ අපි අන්තිමට ගත්තම අපි කම්ප්‍රිහෙන්සිව් ඩිසයින් ප්‍රොජෙක්ට් කියන එක අපි කැමති විදිහට අපි ඒක කරන්න ඕනේ. එතකොට ඒගොල්ලෝ කරේ වැඩිපුරම ඒගොල්ලෝ ජුවලරි පැත්තට ફોකස් කරා. සමහරව ටෙක්ස්ටයිල් පැත්තට ફોකස් කරා. සමහරව ෆැෂන් පැත්තට ફોකස් කරා. ඒක තමයි CDP පොඩ්ඩක් එක්ස්ප්ලේන් කරොත් එහෙම CDP කියලා කියන්නේ අන්තිම අවුරුද්දේ තියෙන මේජර් ප්‍රොජෙක්ට් එක. තමයි තියෙන ලොකුම ප්‍රොජෙක්ට් එක අපිට ෆයිනල් එකේ කරන්න CDP කියලා කියන්නේ ඒක. ඒක අපිට නිදහස් තියෙන ඕන දෙයක් කරන්න ඩිසයින් ළමයින්ට ඕන නිදහස් තියෙන ඕන එකක් කරන්න. ඒතර ඒගොල්ලෝ අර එහෙම කරානේ. ඔව් ඒගොල්ලෝ එහෙම කරා. ඒක තමයි අපේ ලොකුම ක්‍රෙඩිට්ස් ගානක් තියෙන. ඒ කියන්නේ මේ අපේ GPA එකට ලොකුවටම බලපාන එක තමයි ඒක. GPA කියන්නේ අපේ නිකන් අන්තිමට කැම්පස් එකේ එන ඕවරෝල් නිකන් ලකුණක් වගේ. ඉතින් ඒකට ගොඩාක් ඉම්පැක්ට් එකක් තියෙනවා අපේ CDP එකත් එක්ක. දැන් අපේ නම් ෆයිනල් ඉයර් එකේ අන්තිමට තියෙන්නේ මම හිතන්නේ CDP එකම තමයි. CDP එක MDP එක කියන්නේ ඊට අමතරව අපි රිපෝට් එකක් ඩිසර්ටේෂන් එකක් සබ්මිට් කරලා තියෙනවා. ඔය තුන තමයි අන්තිම අවුරුද්දේ තියෙන්නේ. ඒතකොට ඒකෙනුත් ලොකුම බරක් එන්නේ අන්තිමට මේ CDP එකට. ඉතින් සමහර අය හිතනවා ක්ලාස් එක ඩිෆයින් වෙන්න ඕකෙන් කිව්වොත් හරි. අනිවාර්යෙන් ඒක ඒ ටිකෙන් තමයි ඒ ෆයිනල් ඉයර් එකෙන් තමයි ගොඩක් වෙලාවට ඩිෆයින් වෙන්නේ. ක්ලාස් එක. හරි. එතකොට තමයි අන්ඩර් ග්‍රැජුවේට් කතාව අපි මේ කතා කරේ. හරි. මම යන ඊළඟ ප්‍රශ්නට යන්න.